අයබෝවන් ඔබ එක්විසිටින්නේ ඉදිරියට වැඩසටහනත් එක්ක. ඔබ හිතනවා ඇති මොකද්ද මේ ඉදිරියට වැඩසටහන කියලා. මේ වෙද්දී යූත් එක කියන්නේ ඕනෑම රටකට ඉතාමත් වටිනා පිරිසක්. ඇයි ඒ? යූත් එක තමයි අපේ අනාගතය. යූත් එක තමයි අලුත් විදිහට හිතන්නේ. යූත් එක තමයි යූත් එකට තමයි වෙනස් අදහස් තියෙන්නේ. යූත් එක තමයි දවසක රටක් වෙනස් කරන්න ඉන්න පරපුර. ඉතින් මේ ජාතියට පණ දෙන තරුණ පෙළහර නොනවති ඉදිරියටම යන ගමනත් එක තමයි ඔබ මේ වෙද්දී එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ වැඩසටහන වෙන් වෙන්නේ යූත් එකේ ඔබේ අදහස් ඔබේ මත බෙදා ගන්න ඒ වගේ දේවල් ගැන සාකච්ඡා කරන්න. දැන් මේ ගමන අපි යන්නේ තනියම නෙවෙයි. වයසින් යූත් එකේ නොවුනට හිතින් තාමත් යූත්. ඔබට ඉතාමත් හුරුපුරුදු චරිතයක් අපිත් එක්ක එකතු වෙනවා. ඒ තමයි දිල්ෂාන් පතිරත්න. අයබෝන් දිල්ෂාන්. අයබෝන් මුලදිම අර කියපු කතාවට මම මගේ විරෝධය පළ කරනවා බරපතල විදිහට. මේ වයසින් යූත් එකේ නෙවෙයි කියපු එක. ඔය ඉතාම ඕනෑකමින් යූත් එකේ ඉන්නවා බොහොම තදින්. කොහොමදත් නාක්ෂර කියපු කාරණාව හරි. ඒ කියන්නේ දැන් යූත් එක එහෙම නැත්තම් තරුණ පිරිස තමයි රට කරගලයක් කරන්න. ඒක ෆිසිකල් වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් මෙන්ටල් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ සමහර තැනක අපි දැකලා තියෙනවා මේ මානසික පීඩනය දරා ගන්න බැරි තැනක, ඔය අනිත් දේවල් දරා ගන්න බැරි තැනක තරුණයෝ අරගල කරන එක. ඒතකොට මේ අරගලයට නිමිත්ත මොකක්ද කියන එකයි අපි හොයන්න ඕන. ඒ නිසා අපි අද මේ ඉදිරියට වැඩසටහන ඇතුලේ දාගන්නවා අපේ ටයිටල් එකක්. අපි කතා කරන්නේ මෙන්න මේ විෂය ඇතුලේ කියලා අපි දාගන්නවා. කැමති එකක් තියෙනවද මම කරේ? මේ වන විට මම හිතන්නේ ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා අධ්‍යාපනය. ඉතාම සරලයිනේ. අපි අධ්‍යාපනය ගමු. මේ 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 ප්ලැට්ෆෝම් එක අපි අද කතා කරන්නේ අපිත් එක්ක Zoom තාක්ෂණයෙන් සම්බන්ධ වෙන මේ රටේ තරුණ තරුණියන් එකතු කරගෙන අධ්‍යාපනයේ ප්‍රශ්න කොහොමද ඔබ අඳුනගන්නේ? එතකොට ඒවා ප්‍රශ්න විදිහටම දැකලා අර අවුරුදු 70ක අතීතයට බණිනවා කියන සාම්ප්‍රදායික චෝදනාවෙන් පොඩ්ඩක් එළියට ගිහිල්ලා මේ ප්‍රශ්න වලට දෙන්න පුළුවන් උත්තර මොනවද කියන එක. ඒ කියන්නේ මෙහෙමයි. දැන් අර ඕෂෝ කියලා දාර්ශනිකයෙක් ඉඳලා තියෙනවා. ඔහු සමහර තැනක පැහැදිලි කරනවා අප්ඩේට් නොවන දැනුමක්, එහෙම නැත්නම් වැරදි දැනුමක්, නොගැලපෙන දැනුමක් අධ්‍යාපනය හරහා වැරදියට ඉස්සරහට ආවොත් ඊළඟට ඒ දැනුමෙන් පෝෂණය ලබන මිනිස්සු මේ මනුස්සත්වයට එරෙහි වැරදි කරනවා කියලා. හරි සරලයිනේ. ගිනි අවියක් බෝම්බයක් හදන්නේත් මිනිස්සෙක් අධ්‍යාපනයෙන් ලැබපු යම් දැනුමක් අරගෙන. හැබැයි ඒක මනුස්සත්වයට එරෙහි දෙයක්. ඒ නිසා ඔහු එක තැනක ඉතාම බරපතල ප්‍රකාශයක් කරා අධ්‍යාපනය මනුස්සත්වයට එරෙහි අපරාධයක් කියලා. එහෙම දැනකටත් අධ්‍යාපනය තල්ලු වෙන්න පුළුවන්. ඒ නිසා ඇත්තටම අපේ රට විධිමත් අධ්‍යාපන ක්‍රමයක ඉන්නවද? නිදහස් අධ්‍යාපනයේ තියෙන අර්ථ ගැන්වීම හොඳටම තියාගෙන 1943 මගේ මතකයේ හැටියට අධ්‍යාපනය පිළිබඳ විශේෂ කාරක සභාවේ යෝජනාවෙන් ලංකාවට නිදහස් අධ්‍යාපනය අඳුනලා දීලා කණ්ණංගර මැතිතුමා පින් සිද්ධ වෙන්න එතුමාට එතුමා බුදු වෙන්න ඕනේ කියලා තමයි අපි කියන්නේ ඒ දුන්න මහා තෑග්ගට. හැබැයි අපි අද කොතනද ඉන්නේ? අපි ප්‍රතිඵල හරියට භුක්ති විඳිනවාද? අපි බොහොම අවංකව මේ ගැන කතා කරමු කියලා මම යෝජනා කරනවා. ආයි කියනවා අර මුලින්ම කියපු එක මම විරුද්ධයි. ඔව් දිල්ෂාන්. දැන් ඒත් එක්කම දිල්ෂාන් කිව්වා වගේ අපි අපේ වැඩසටහනේ පළවෙනි segment එක Voice of the Youth කියන segment එක ආරම්භ කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ segment එක තුලින් අපි ඔබේ තරුණයේ youth එකේ ඔබේ හඬට ඉඩක් තමයි ලබා දෙන්න ලෑස්ති වෙන්නේ. ඉතින් රටේ තියෙන ගැටලු ඔබ දකින්නේ කොහොමද? තරුණිය දකින්නේ කොහොමද? ඒ වගේම තරුණිය විසින්ම මේ තියෙන ගැටලු විසඳන්නේ කොහොමද කියන දේ ගැන තමයි අද අපි මේ segment එක තුලින් කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් දිල්ෂාන් කිව්වා වගේ අද අපේ මාතෘකාව වෙන්නේ අධ්‍යාපනය. අර ඔයා කිව්වත් වගේ අධ්‍යාපනයේ ඉස්සර තිබ්බ කාලෙට බැනලා වැඩක් නැහැ නේ. ඔව්. ඒකම කරගෙන ඉඳලා වැඩක් නැහැ. ඒක වැඩක් නැහැ. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ තරුණිය කොහොමද මේ ප්‍රශ්නයට විසඳුම් හොයන්නේ කියන එක බලන්න. එතකොට මේ සඳහා අපිත් එක්ක ලංකාවේ විවිධ දිස්ත්‍රික්ක විවිධ පළාත් නියෝජනය කරමින් Zoom තාක්ෂණය ඔස්සේ තරුණ තරුණියන් රැසක් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් අපි වැඩේ පටන් ගමු නේද දිල්ෂාන්? ඔව්. කැමති කෙනෙකුට පටන් ගන්න ඉඩ දෙනවද? ඔයා කැමති කෙනෙක්ව තෝරලා ගන්න. කොහොමද හොඳ? මං හිතන්නේ ඒගොල්ලන්ටම අවස්ථාවක් දුන්නොත් හොඳයි. මේ ඉතින් Voice of the Youth නේ. Youth එකේ හඬට අපි ඉඩක් දෙමු. එහෙනම් තරංගය විවෘතයි. මේ තමයි කැමරා LK නිර්මාතෘ අනුෂ්ක ගුණසිංහ. හයි බොන් කියලා පිළිගන්න අනුෂ්කව. Voice of the Youth. බලමු කවුද අපිත් එක්ක පළවෙනියටම අදහස් දක්වන්න කැමති කියලා. මේ වෙද්දි රටේ අධ්‍යාපනය තියෙන්නේ කොයි වගේ තැනකද? ඔබ කොයි වගේ තැනකද අධ්‍යාපනය දකින්න කැමති? සහ ඔබේ විවිධ මත අදහස් පළ කරන්න තමයි මේ අවස්ථාව. අපි දිලීප සමරකෝන්ගෙන් පටන් ගමුද? අනිවාර්යයෙන්ම මුලින්ම ගොඩක් ස්තුතියි මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ලංකාවේ තාරුණ්‍යයට. එතකොට ඒ තාරුණ්‍යයට අවශ්‍ය මාතෘකාවක් තමයි අධ්‍යාපනය කියන්නේ. ඒ කියන්නේ තරුණයෝ තමයි මේ අධ්‍යාපනය ගැන කතා කරන්නේ. ඉතින් මුලින්ම ස්තුතිවන්ත වෙනවා මේ සිරස කියන ආයතනයට. මොකද සිරස තමයි ලංකාවේ හැමදාම අලුත් දේවල් කරන්නේ.
එතකොට මේ දේවල් අනුකරණය කරමින් තව කෙනෙක් මොන හරි දෙයක් කරනවා නම් ඒකත් ඇත්තටම හොඳයි මොකද අපි ඉදිරියට යනවා කියන එකනේ කියන්නේ. එතකොට මේ වැඩසටහනේ නමත් ඉදිරියට කියන එක. ඉතින් අපි දේශනායි කතා කරන්නේ මොනවද අධ්‍යාපනය ගැන. අධ්‍යාපනයේ අපි තරුණයෝ විදිහට මේ අධ්‍යාපනයේ වෙනසක් අධ්‍යාපනයේ වෙනස් වෙන්න ඕනේ කොහොමද කියන එක ගැන තරුණයන්ගේ අදහස්නේ. ඔව්. එතකොට මම මේ අධ්‍යාපන ක්‍රමවේදය වෙනස් වෙන්න ඕනේ කියන එක දකිනවා. අපි ගත්තොත් නිකන් මාතෘකා තුනක් ඔස්සේ පළවෙනි එක තමයි මම කතා කරන්නේ වෘත්තියට ගරුත්වයක් නැහැ. ඒ කියන්නේ එක වෘත්තියකට දෙකකට තුනකට ගරුත්වයක් තියෙනවා. සියලු වෘත්තීන් වල ගරුත්වයක් නැහැ. ඒ ආකල්පේ ලංකාව තුල හැදිලා නැහැ. දෙවෙනි එක මම කතා කරනවා මේ ළඟම පාසල හොඳම පාසල කරනවට වඩා හොඳයි ඉස්කෝල 1000ක් තෝරගෙන ජාතික පාසල් 1000ක් හදන්න. එතකොට ඒක ළඟම පාසල හොඳම පාසල වීම නෙමෙයි. ඒක දෙවෙනි එක. තුන්වෙනි එක මම කතා කරන්නේ මේ බාහිර ක්‍රියාකාරකම් වලට අපි පාසලේදී මොනවද දෙන මොන වගේ දැනන්ද බාහිර ක්‍රියාකාරකම් වලට දෙන්නේ කියන. ඔන්න ඔය තුන ඔස්සේ තමයි මට ලැබෙන කාලේ මම කතා කරන්නේ. පළවෙනි එක අපි ගත්තොත් එහෙම දැන් අපි කියන කොළඹ දැන් මම කඩවත ප්‍රදේශී මම කඩවත නියෝජනය කරන්නේ ගම්පහ දිස්ත්‍රික්කේ. ඉතින් අපි ගමු කොළඹ නම් අපි කියන්නේ ජාතික පාසල් මොනවාද ජනප්‍රියම් පාසල් කියන කාණ්ඩේ හොඳම පාසල් ටික තියෙන මෙතන නම් අපි බලමු අපි කියන්නේ කොළඹ හතේ ගිහිල්ලා පාසලකින් ඇහුවොත් එහෙම අපි ළමෙක්ගෙන් එක වසරේ හරි මොන්ඩිසෝරියේ හරි අනාගතේ කවුද වෙන්නේ පුතේ ඔයා දුවේ කවුරු වෙන්නද කැමති කියලා 100ක් ගත්තොත් 98ක්ම අපිට කියන්නේ මම ડોක්ටර් කෙනෙක් ඉංජිනේර කෙනෙක් මම ලෝයර් කෙනෙක් වෙනවා කියලා. ඕකම අපි අනිත් පැත්ත හරවලා අපි යමු අනුරාධපුරේ ගලින් බිඳුන මහා පැත්තට. ගිහිල්ලා අපි ඒ ලම්පිකෙන් ඇහුවත් එතනදි කියන්නේ මම ડોක්ටර් කෙනෙක් ලෝයර් කෙනෙක් ඉංජිනේර කෙනෙක් වෙනවා කියලා. වැරද්දක් නැහැ. ඒක වෙන්න ඕනේ. හැබැයි ඒක ළමයාද කියන්නේ ඒ අම්මා තාත්තා කියලාද කියන්නේ ඒක ළමයාගේ ගමන නෙමෙයි ඒක තියෙන්නේ. ඉතින් අපි දැන් මේ මෙතන මේ වෘත්තියන ගරුත්වයක් නැහැ කියන තැනදී හරි බේස්මන්ට් එක තමයි අපි ළමයාව කියවලා නැහැ නේ පොඩි කාලේ. අපි ළමයාට කතා කරලා අහන්න නැහැ නේ පුතේ ඔයා මොන වගේ පැත්තටද කැමති පොඩි කාලේ පොඩි ළමෙක් දෙන සෙල්ලම් බඩුවක් ගලවලා ඒක මේවා කරනවා නම් ඔන්න අම්මා හරි තාත්තා හරි කියනවා මෙයා මේ පැත්තට කැමති කොල්ලෙක් නේ කින්න මේ දඟල්ලා මේ දේවල් කරනවා ඇති කියලා. හැබැයි එතනින් එහාට ඒ අම්මා හරි තාත්තා හරි කැමති ළමෙක් ડોක්ටර් කෙනෙක් ලෝයර් කෙනෙක් හරි ඉංජිනේර කෙනෙක් හරි වෙනවා නම් අවදාවත් ගොවි මහත්තයෙක්ගේ පුතෙක් කතා කරලා කියන්නේ නැහැ කැමති වෙන්නේ නැහැ මගේ පුතා ගොවියෙක් වෙනවා දකින්න. හැම අම්මා තාත්තම කැමති අම්මා තාත්තා ඉන්න ස්ටේජ් එකට වඩා එක තැනක් හරි උඩට තල්ලු කරන්න. ඉතින් මම කියන්නේ ගොවියාගේ පුතා ගොවියෙක් කරමු කියන එක නෙමෙයි. හැබැයි අපිට පුළුවන් ගොවියාගේ පුතාව ඒ ඇග්‍රිකල්චර් කියන එකට ටෙක්නොලොජි ඇඩ් කරලා සාර්ථක ගොවියෙක් කරන්න. එතකොට දිල්සනායි ඕන තරම් ડોක්ටර්ස්ලාට වඩා සල්ලි හම්බ ගන්න ගොවියෝ ඉන්නවා ලංකාවේ නෙමෙයි හැබැයි එංගලන්තේ ගොවියෝ ඉන්නවා ડોක්ටර්ස්ලාට වඩා වැඩිපුර හම්බ කරන. ඉතින් මම කියන්නේ මුලින්ම අධ්‍යාපන ක්‍රමයෙන් වෙන්න ළමයාව කියවන එක. ළමයා යන්නේ මොකටද? අපි කරන්නේ මේකනේ. අපි කරන්නේ මාළුවටත් ගස් නගින්න උගන්න. අලියටත් ගස් නගින්න උගන්න. නරියටත් ගස් නගින්න උගන්න. ඒකනේ මෙහෙනේ වෙන්න ඕනේ. ඒ කැමති කෙනා කැමති ශේෂ්ත්‍රයට තමයි යොමු කරන්නේ. එහෙම යොමු කරද්දී අපි නිකමට හිතමු ඇත්තනම ළමෙක් ඉන්නවා මේ මාළු අල්ලන්න ඒ ජරජ පැත්තට හරි කැමති ළමෙක් ඉන්නවා නම් ඒ ළමයාට මම කියන්නේ මූලික අධ්‍යාපනය දෙන්න ඕනේ. සාමාන්‍යයෙන් මොලේ වැඩෙනකම් හිතන්න පුළුවන් වයසක් වෙනකම් අවුරුදු 16ක් වගේ වෙනකම් මූලික අධ්‍යාපනය දීලා අවුරුදු 16 දී වගේ ඒ ළමයා කැමති වගා කරන්න නම් අපි දෙමුකෝ ඒ ළමයාට උපාධිය. ඒ පැත්තේ දීවර පැත්තට කැමති ළමෙක් ඒ පැත්තෙන් උපාධියක් දෙන්න පුළුවන්. වාහන හදන්න ටින්ක ප්ලේන් කරන්න ගැරිජ් බාස් කෙනෙක්ට ඒ ගැරිජ් බාස් කෙනෙක්ට දෙන්න පුළුවන් අපිට උපාධිය. මම කියන්නේ NVK ලෙවල් එකට පොඩ්ඩක් උඩට ගිහලා. එතකොට හැම වෘත්තියටම පිළිගැනීමක් තියෙනවා. එතකොට කාගේවත් දෙමෝපිය රැස්වීමකදී ළමෙක් අමාරුවෙන් පස්ස ගහලා ඉන්නේ නැහැ තමන්ගේ අම්මා හරි තාත්තා හරි කරන ජොබ් එක ගැන කියන්නේ. වඩු කාර්මිකයෙක්ගේ වඩු මහත්තයෙක්ගේ පුතෙක් මගේ තාත්තා වඩු මහත්තයෙක් කියලා කියන්න මැලි වෙනවා මේ අපේ සමාජ යන ක්‍රමයක් එක්ක. ඉතින් අපිට ඕනේ ඒ වඩු මහත්තයාව උපාධිය දක්වා අරන් ගිහිල්ලා හැම වෘත්තියකටම එකම සමාන තැනක් දෙන්න. මම කියන්නේ ප්‍රධාන දේ අපි කරන්න ඕනේ අධ්‍යාපන ක්‍රමයේ ඔන්න ඔය කියන දේ මූලික අධ්‍යාපනයේ දීලා අවුරුදු 16කට පස්සේ ඒ තමන් යන්න කැමති ෆීල්ඩ් එකට අරන් යන්න. මොකද අපි ඉන්දියාවට ගිහිල්ලා ওই ප්‍රශ්නය අහුවොත් එහෙම ඉන්දියාවේ ළමෙක්ගෙන් සිංහලෙන් නෙමෙයි ඒ අදාළ භාෂාවකින් අහුවොත් එහෙම
ඒ ළමයා අනිවාර්යයෙන්ම කියන්නේ මම ශ්‍රේෂ්ඨ ඉන්දියානුවෙක් වෙනවා කියන්නේ ඒ ඒ ඒ හදවතට ඔළුවට දීලා තියෙන ඒ ජාතිය කියන එකේ ඒ ආකල්ප අපේ මෙහි කවුරුවත් කියන්නේ නැහැ නේ මම ශ්‍රේෂ්ඨ ශ්‍රී ලංකාවේ මේ ශ්‍රී ලාංකිකයෙක් වෙනවා කියලා අවදාවත් කියන්නේ නැහැ ඉතින් අපි මුලින්ම පටන් ගමු ඔන්න ඔතනින් අපි වෙනස් කරමු මොකද අපි බලන්න ඉදිරියට මේ අවුරුදු 10කට එහා යූත් එක කොතනද ඉන්න ඕන කියන තැනනේ දෙවනි එක දේශපාලනය කියන ගණේ මම මේ කතා කරන්නේ දැන් ළඟම පාසල හොඳම පාසල කරා නම් තව අවුරුදු 10කින් විතර අපේ ළමයි උදේ 7ට විතර ගෙදරින් ගිහිල්ලා 7:00 ඉස්කෝලේ එන්නේ දැන් ළමයාට මොකද්ද වෙන්නේ පාන්දර 3:00 විතර නැගිටිනවා 4:00 විතර ඉස්කෝල් වෑන් එක හරි බස් එක හරි යනවා ඕකේ ගිහිල්ලා අර හොඳම පාසල කියන පාසලට යන්න ගියාම පැය ගාණක් ළමයා බස් එක්කෝ ඉස්කෝල් බස් එකේ නැත්තම් වෑන් එකේ නැත්තම් පාරේ ඊට පස්සේ එකහමාර ඩිස්කෝල් වුණාට පස්සේ ළමයා ගෙදර එන්නේ 4ට විතර. එතකොට ඒ ළමයාට කොහෙද හිතන්න වෙලාව? ළමයා බාගෙට මැරිලා තමයි ගෙදරට එන්නේ. අම්මා තාත්තත් එක්ක කතා කරන්න කොහොම වෙලාව? එතකොට දැන් ළමයාට ළඟම පාසල හොඳම පාසල වුණා නම් ඒ ළමයා එකහමාරෙන් පස්සේ මොනවා හරි බාහිර ක්‍රියාකාරකම් වල දෙනවා. ඒ ළමයා ගෙදර එනවා, ගෙදර ඇවිල්ලා සෙල්ලම් කරනවා, මොනවා හරි දෙයක් කරනවා. ඒ කියන්නේ දැන් ළමයි සෙල්ලම් කරන්නේ නැහැ. දැන් ළමයි ගේම් ගහන්නේ. හැබැයි මම කියන්නේ ඕක තව යන්න යන්න ඕක මොනවද ජනප්‍රියම පාසල් හොයන තැනට ආවොත් එහෙම ලංකාව ලංකාවේ ජීවත් වෙන නම් බලේ ඕනේ බලේ තියෙන කෙනා ජනප්‍රියම පාසලට හොඳ ඒ පාසල හොඳම පාසල නම් එතනට දාගන්න හැබැයි අනිත් ළමයාට වෙන්නේ එහෙනම් අපි කියන දුෂ්කර පළාත් කියලා අපි නම් කරන දුෂ්කර පළාත් හරි ඒ ඩිස්ත්‍රික්ක හරි තව අවුරුදු 10ක් 20ක් ගියත් ඒ විදිහටම තියේ මොකද අර සම්පත් බෙදී යාමේ ලොකු විෂමතාවයක් තියෙනවා එතකොට අර ජනප්‍රියම පාසල් හොඳම පාසල් වල යන කට්ටිය හොඳ දැනුමක් අරගෙන ඒගොල්ලෝ එළියට එයි අර කියන විදිහට ගොවියාගේ පුතා ගොවියම්ම වෙනවා හැබැයි ගොවියර ඒ පුතාර ටෙක්නොලොජි එකක්වත් නැතුව අර තාත්තා ගොවිතැන කරපු විදිහම තමයි පුතාරත් කරන්න වෙන්නේ ඉතින් මම කියන්නේ මොනවා හරි අපි ගෙනාවොත් සංකල්පයක් ඒක දිගටම අරන් යන්න පුළුවන් නම් ඒ කියන්නේ ළඟම පාසල හොඳම පාසල කියන තැන අපිට ගේන්න පුළුවන් නම් වෘත්තීන් වලට හොඳ පිළිගැනීමක් දීලා අපිට මේ අධ්‍යාපන ක්‍රමය ලොකු වෙනසකට යන්න පුළුවන් මේවා يعني හරි ලේසි දේවල් නෙමෙයි ගොඩක් අමාරු දේවලුත් නෙමෙයි අපි හරි හිතලා පටන් ගන්න මලි ඔයා කාරණා තුනක් පතු කරා මං යෝජනා කරන තුන්වෙනි කාරණාවත් ඉතාලම කෙටියෙන් වතු කරලා දෙන්න අපිට හරි මම කියන්නේ දිල්සනයි දැන් අපි නිකන් හිතන්නකෝ බාහිර ක්‍රියාකාරකම් වලට අපිට ඉස්කෝලේ මොකද දෙන්න තැන කියලා ඊට පස්සේ අපි කියනවා ඔලිම්පික් වලින් පදක්කමක් ගෙනාවන යාළුව අවුරුදු ගානක් ඉන්න හැබැයි අපිට මතකයි ඇත්ලටික් කරලා හරි ෆුට්බෝල් කරලා හරි මොන හරි ස්පෝර්ට් එකක් කරලා කැරටින් කරලා පන්තියේ ළමයා එද්දී උදේ පීරියඩ් එකේ විනාඩි 10ක් විතර ගියා නම් අපේ පන්ති භාර ටීචර්ගේ ගුරුවරියගේ මූණ කොහමද? එතකොට අර අනිත් ළම ඒ කියන්නේ සාමාන්‍ය ළමෙක් වඩා ලොකු කැපකිරීමක් කරලා උදේ 5ට විතර ඉස්කෝලේට ඇවිල්ලා පිටණිය වටේ දුවලා දාඩිය දාගෙන ආයි ඉස්කෝලේ යුනිෆෝම් එකක දාගෙන පන්තියේ එද්දී ඒ කියන්නේ මේ අධ්‍යාපන ක්‍රමෙන් කියන්නේ බාහිර ක්‍රියාකාරකම් කරනවා නම් ඔයා ඒ කියන්නේ මල්ටි ලැවල් චරිතයක් වෙන්න ඕන වාට අර වෙන්නේ. අර කාලේ හරහා යන්න ඔල්ලෝසුවක් තියෙනවා. ඔල්ලා උදේට දුවන්නත් ඕනේ පිටණියේ. හැබැයි හරියටම වෙලාවට පන්තියට එන්නත් මං කියන්නේ විනය නෙමෙයි. විනය කියන තැන නෙමෙයි. ඒ කියන්නේ අපි මේ තැන් වලට දෙන්න අපි මොනවද දීලා තියෙන්නේ? ඊට පස්සේ අපි කියනවා අපිට ජාති අන්තරේ යන කලාකරුවෝ නැහැලු. දැන් අපිට ඉන්නේ යෝහානි වගේ එක චරිතයක් විතරයි කියලා අපි හිතමු. ඕලෙල් වල సౌందර්ය කියන කාණ්ඩේට අපිට සතියකටම තිබ්බේ විනාඩි 120යි. ඒ යොමු ඒ වෙනුවේ යොමු වෙන්නේ. ඉතින් ඉන්නවනම් 9 වසරේ හොඳටම සින්දු කියන්න පුළුවන් පුතෙක් හරි දුවෙක් හරි අපිට යවන්න පුළුවන් එයාට වැඩි කාලයක් දෙන්න පුළුවන්. මම නිකන් කියන්නේ සින්දු මේ මොනවා හරි ෆීල්ඩ් එකට යන කෙනෙක්ට අවකලනේ අනුකලනේ බැරි වෙන්න පුළුවන්. හැබැයි යාර එයාගේ සබ්ජෙක්ට් එක ගැන හොඳ දැනුමක් තියෙන්න පුළුවන්. මං හිතන්නේ ඉල්සන්නේ වැඩි කාලයක් ගන්න ඔන්න ඔය විදිහට ගියා නම් දැන් ලෝකේ හොඳම අධ්‍යාපන ක්‍රමයේ කොහෙද තියෙන්නේ? අපි නිකන් ගත්තොත් ඉංග්‍රීසි වගේ හොඳ අධ්‍යාපන ක්‍රමයක් තියෙනවනේ. ඒ මොකද? ඒව එන්න අප්ඩේට් වෙනවා. අපේ තාමත් තියෙන එදා ඕල් බුක් කැමරන් හරි මොනවා හරි ප්‍රතිසංස්කරණයකින් ආව අධ්‍යාපන ක්‍රමයක් තාම තියෙනවා. ඉතින් ඕක විශ්වවිද්‍යාල පැත්තට ගියත් ওই විදිහටම තමයි. දැන් මේ හොඳ දේ අපි අගය කරමු. දැන් ඒලෙවල් මේ උසස් පෙළට ගෙනාවා මේ ඉංජිනේරු තාක්ෂණය ඒ විෂය කාණ්ඩයක් තාක්ෂණික විෂය කියන. ඒතර ඔය ළමයි කැම්පස් එකට ආව ඉංජිනේරින් ටෙක්නොලොජි බයෝ සිස්ටම් මේ ටෙක්නොලොජි කියලා උපාධි පාඩමාලා දෙකකින්. ඒ ළමයි ආවට පස්සේ කැම්පස් එක ඇතුලේ මේ ළමයින් ඉගෙන ගන්න හරි මේ සබ්ජෙක්ට් හරි කිව්ලම් එකක් නැහැ. මොනවද ඉගෙන ගන්න ඕනේ කියලා දන්නේ නැහැ. හරි. ඉතින් මල්ලි අපි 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 තවදුරටත් ඔයාව සම්බන්ධ කරගන්න මේ කාරණාව විදිය ඔයා මතු කරන කරුණු ඊටාම කියලා අපිට දැනෙනවා. දැන් ඒ අතර නම් ඇත්තටම දැන්
විභාග ඉලක්ක කරගත් අධ්‍යාපන ක්‍රමයක් ඇතුළේ ඉතින් අපි අපි අපිත් හෙම්බත් වෙනවා අපේ දරුවොත් අනාගතේ හෙම්බත් වෙන නියමිතයි ඕක තමයි සාමාන්‍ය තත්ත්වය ඉතින් ඔව් එතකොට මේකෙන් එළියට යන්න ක්‍රමයක් අපි හොයමින් ඉන්නේ දැන් අපි ඔබට යෝජනා කරනවා විශේෂයෙන්ම අපිත් එක්ක සම්බන්ධ වෙන තරුණයන්ට ඔව් දැන් අපිට අදහසක් දෙන්න මේ හඳුනා ගැනීම ඉතාම වැදගත් අර කිව්වත් වගේ මට මගේ මතකේ නිවැරදි නම් ඔය රාජකාරී ක්‍රමය නැති කරලා දාන්නේ 1833 කෝල්බ්‍රුක් කැමරන් ප්‍රතිසංස්කරණ වලින්. ඒ කියන්නේ එතකොට තේරුම් ගත්තා ගොවියාගේ පුතා ගොවියෙක් වෙන්න මොන නැහැ. ගොවියාගේ පුතාට ඉඩ දෙන්න වෙන රස්සාවක් කරන්න. එතකොට ඒකේ තේරුමුනේ අර හැමෝම එකම පන්තියක ඉන්න ඕනේ නැහැ. මේ ක්ලාස් එක මාරු කරන්න ඉඩක් දෙන්න ඕනේ ලිබරල් ආර්ථිකයත් එක්ක. හැබැයි දැන් අන්තිමට උනේ දැන් නම් ගොවියාගේ පුතා ගොවියෙක් වෙන්න කැමතිම නැහැ. ඔව් ඒක අතහැරලම. ඒක අතහැරලම දැම්මා. හැබැයි ඒ කියන්නේ හේතු උනේ අර වෘත්තීමය ගෞරවය වටිනාකම හම්බුනේ නැහැ. මේ කියපු කාරණා සම්බන්ධයෙන් නම් මම නම් 100%ක් එකඟයි. ඒත් එක්කම දිලීප කියන ළඟම ඉස්කෝලේ හොඳම ඉස්කෝලේ කියන ආකෘතිය අපි මිදෙන්න ඕනේ කියලා. එතකොට ශිෂ්‍යත්වයේ වගේ දෙයකට මොකද වෙන්නේ? ඔව් මෙහෙමයි. දැන් උතන දිලීප මතු කරපු කාරණාව ඒ කියන්නේ අතරම මට තේරුණා දිලීප හොඳම පාසල ළඟම පාසල කරන්න එපයි කියලා යෝජනා කරේ නෑ නේ. ළඟම පාසල කරන්න කියලා තමයි ආ යෝජනා කරේ. නෑ නෑ මම කියන්නේ ළඟම පාසල හොඳම පාසල කරන්න ඕනේ කියලා. කරන්න ඕනේ කියන්නේ හැම පාසලක්ම එකම ප්‍රමිතියකින් එකම ස්ටෑන්ඩඩ් එකකින් තියෙන්න ඕනේ කියලා කරුණ තමයි අපහැදිලි කරන්නේ. ඒ කියන්නේ ඇත්තටම මෙහෙමයි. ඒක අපි මෙහෙම තේරුම් ගමු. දිලීප කියන කාරණා. ඒ කියන්නේ අපි හැමෝටම අපි ගිය පාසල තමයි හොඳම පාසල. ඒ කියයි කතා දෙකක් නැහැ. ඒ කියන්නේ එතෙද්දි ඔබ හිතනවද කොළඹ සුපිරිම පාසලකට ගිය කෙනෙකුයි ඊටාම් දුෂ්කර පාසල කියන ගත්ත ළමයෙකුයි අහන්න තමන්ගේ පාසල මොකද්ද කියන එක. ඒ කියන්නේ මම දැක්කා කොයි හරි ස්කෝල් එක මේ තාප් එක ලියලා තිබු ලස්සන වචන පෙළියක්. අකුරු දුප්පත් නෑ කියලා. ඒක තමයි ඇත්තම කතාව නරේක්ෂණ. ජනප්‍රිය පාසලේ උගන්න අකුරට මේ සමාජයට කරන්න පුළුවන් බලපෑමම අර දුෂ්කර පාසලේ උගන්න අකුරටත් කරන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ දුෂ්කර පාසලට අකුරු උගන්නන්න පුළුවන් පරිසරය හදලා දීලා නැහැ. ඒ ළමයින්ට සාධාරණයක් වෙන්නේ නැහැ. අධ්‍යාපනය අසමතුලිත නම් ඒ කියන්නේ අධ්‍යාපනයේ අයිතිය සමානව ලැබෙන්නේ නැත්තම් ඊළඟ පරපුර ඉන්නේ බරපතල ඛේදවාචක හිතෙද්දි ඔව් ළඟම ඉස්කෝලේ හොඳම ඉස්කෝලයක් නම් උනා නම් මේ රට මීට වැඩිය හොඳ තැනක තියෙන තිබ්බා අනිවාර්යයෙන් හරි අපි ඒත් සමගින් යමු තරින්දු ප්‍රසාත් මේ ඔබට ලැබෙන අවස්ථාව ඔබ කොයි විදිහටද රටේ තියෙන අධ්‍යාපනය දකින්නේ ඒ වගේම ඔබ කොයි වගේ යෝජනාද මේ වෙනුවෙන් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ අනිවාර්යයෙන්ම බෙහෙවින් ස්තුතිය අවස්ථාව ලබා දුන්නට සිරස ආයතනයට ඉදිරියට වැඩසටහන ඒ වගේම ලොකු විප්ලවයක් කරන්න ලොකු වෙනසක් කරන්න බලාගෙන ඉන්න අපේ තරුණියට බෙහෙවින් ස්තුතිවන්ත වන ගමන් මම ආරම්භ කරන්න මේ අධ්‍යාපනය කියන මාතෘකාව මම දකිද්දී මම කෙටි මාතෘකා දෙකක් යටතේ කතා කරන්න ඒ තමයි අධ්‍යාපනයේ අද වර්තමානයේ තියෙන තැන සහ අනාගතයේ අධ්‍යාපනයේ තිබිය යුතු තැන ඒ වගේම විභාග රටාව අධ්‍යාපනය කියලා දැන් අපි මෙතර කාලයක් මේ අපි හඳුනගෙන ඉන්න මේ අධ්‍යාපන රටාව තුළ මම සියල්ලම ඉගෙනගත් අධ්‍යාපන රටාව තුළ මට පේනවා ඒකාකාරී බව. ඒ කියන්නේ අතීතයේ ඉඳලම යම් කිසි කොටුවකට අපි හිර වෙලා දැන් වර්තමාන අධ්‍යාපනයේ දිහා බලනකොට වර්තමාන අධ්‍යාපනයේ දැනුම කේන්ද්‍රීය අධ්‍යාපනයක් බවට පත් වෙනවා. අධ්‍යාපනය කියලා කියන්නේ දැනුම පමණක් කේන්ද්‍රීය අංශයක් නෑ අධ්‍යාපනය කියලා කියන්නේ දැනුම ආකල්ප කුසලතා කියන මේ ත්‍රිත්වයම එක හා සමානව ගැලිය යුතු අංශයක් මෙන්න මේ අනුව මේ අංශ තුනම සාර්ථක විදියට ගොනු වෙලා තියෙන අධ්‍යාපන රටාවක් තමයි අපිට සාර්ථක අධ්‍යාපන රටාවක් කියලා හඳුරගන්න පුළුවන් මේ සාර්ථක අධ්‍යාපන රටාව තුළ මේ ලංකාව තුළ මොනවද මේ වෙනකොට ලංකාව තුළ අපි පාසල්වලදී ඉඳලම ගිරපෝතක අධ්‍යාපන ක්‍රමයකට ගොවෙලා ඒක අතීතයේ ඉඳලම බලුවොත් අපි පාඩම් කරනවා විභාගවලින් පාඩම් කරනවා විභාගවලින් මෙන්න මේ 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 තියරියෙන් අපි දැන් විදින කාලේ හරි මේක අපි එක කොටුවකට ඉර වෙලා සංස්කෘතිය හෝ අතීතයේ ඉඳලා පැවැතගෙන එන හෝ අංශයක් විදියට අපි එක ඉරවීමකින් තොරව අනිවාර්යයෙන්ම ඉදිරියට ඒ කියන්නේ කාලීන සමාජයට හෝ යාවත්කාලීන වීමට අධ්‍යාපන අන්නේ අධ්‍යාපන යාවත්කාලීන වීම තුළදී මම මේ විභාග රටාව තුළ පොඩි කුළුණු දුර්වලතා දක්වනවා මේ විභාග රටාව තුළදී බහුතරයක් සිද්ධ වෙන්නේ කඩපාඩම් කරන මේ පේපරෙන් දෙන්නේ. අධ්‍යාපනයේ මැනුවල් බලන්න පුළුවන්ද මේ කඩපාඩම් කළ විභාගයක් ලිවීම කියන අංශය තුළදී.
කිසිදේම බෑ කියලා තමයි තමයි මම නම් මගේ මතය අධ්‍යාපනය ප්‍රායෝගික අනාගතේ මම කියන්නේ මම තව අවුරුදු 10ක් වගේ ඉස්සරහට යනකොට අපි අධ්‍යාපනය මෙන්න මේ තියෙන රටාවෙන් තව ඩිවලොප් වෙනවා අපි ඉදිරියට යනවා මේ ඉදිරියට යාමේදී අපේ විභාග ක්‍රමයේ විරාපෝදක ක්‍රමයෙන් බැහැර වෙලා තර්කණයේ වගේ يعني ප්‍රායෝගිකත්වයේ දැනුම කුසලතා ආකල්ප යන මෙන්න මේ පිටේටම මූලිකත්වයේ දීන තර්කණයේ ස්වාධීනත්ව මානවවාදී වගේ අංශයන් ගොඩනංගලා ස්වාධීන මිනිස්සේ ස්වාධීන ශිෂ්‍යෙ බිහි කරන තීරණ ගැනීමේ හැකියාව වගේ මානව ගුණාංග මානවයෙක් තුළ ගොඩනැගිය යුතු ගුණාංග වර්ධනය කරලීමට මේ අපි මේ දැනට පවතින අධ්‍යාපන රටාව ඩිවලොප් කරන්න. තරඳු දැන් ඔය මලිය කියන කතාව ඇතුලේ කියන්නකෝ දැන් ළමයෙක්ට තීරණයක් ගන්න පුළුවන් හැකියාව ඉස්කෝලේ කැටි කරන්න ඕන කොහොමද මොන වගේ දේක කරන්න පුළුවන් ඒ කියන්නේ කොහොමද ඒ කියන්නේ ඇත්තටම රටක ඩිසිෂන් මේකර්ස් ලවලෙන් ඩිසිෂන් මේකින් ස්කිල් එක කියන දේ කොහොමද අපි ඩෙවලොප් කරන්නේ පාසල් අවදීදී ඒ කියන්නේ ඕක තිබ්බනම් ඇත්තටම අපේ පාර්ලිමේන්තු මෙච්චර බැනුම් අහන්නේ ඒ නිසා මේ කොයි කාලේ නම් අතීතේ නම් ගත්තාම ඩිසිෂන් මේකින් ඉස්සලා අපේ රටේ ඉතාම දක්ෂ මිනිස්සු හිටියා හැබැයි ඒ අතරතුර ඩිසිෂන් මේකින් කියන ඒ කියන්නේ ඒ හැකියාව ඇත්තටම නැති අයත් ඒ වගේ තැන්වල හිටියා. ඒක දේශපාලනේ විතරක් නෙමෙයි ආයතනයක වෙන්න පුළුවන් ටීම් එකක වෙන්න පුළුවන් ඕනෑම තැනක ඒ ඩිසිෂන් මේක කරන පුද්ගලයා හරිහමං තැනක ඉන්නේ නැත්නම් ඒක ගොඩක් ඒ කියන්නේ ඩිසිෂන් මෙහෙමයි ඩිසිෂන් මේක කරන්න පුළුවන් ඒක වැරදි ඩිසිෂන් එකක් වුණොත් තමයි ඒකේ ප්‍රතිඵල වලට මුහුණ දෙන්න වෙන්නේ. ඉස්කෝලේ ඔයා හිතන විදිහට කොහොමද ඩිසිෂන් මේකින් සදන්න ඕන? පාසලක අනිවාර්යයෙන්ම පාසල ළමදී මනෝ කියන්නේ මේ ළමයින්ට දැනුවත් කිරීමේ වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම මේ ළමයෙක්ට යම් කිසි අංශයක් තෝරා ගැනීම, సౌందර්ය හෝ ක්‍රීඩා හෝ යම් කිසි අංශයක් තෝරා ගැනීමේදී පළකිරීමක් නොවිය යුතුයි. දෙමව්පියන්ගෙන් හෝ ගුරුවරුන්ගෙන් බලනව සර් කැමැත්ත. උඩා කාලයේදීම අපිට කියන්නේ වර්තමාන අරුව තෝරා ගන්න බැරි වුණත් සාමාන්‍ය හිතා ගන්න පුළුවන් වයසට එනකොට ශිෂ්‍යයෙකුට අනිව තමන්ගේ කැමැති, තමන් කැමැති ආරක ගමන් කරන්න ආසලක් සහ දෙමව්පියන් විසින් අවස්ථා උදා කරනවා. ඉතින් ඇත්තට මේ අවස්ථාව තියෙනවා නේද තමන් ප්‍රබත් දැන් අපි හිතමු මේ තරිඳු දැන් ඒ කියන්නේ තමන් උසස් පෙළට කැමති විෂයක් කරන්න පුළුවන්. අපිට අර බාස්කට් එක තියෙනවා අපිට කැමති බාස්කට් එකෙන් විෂයන් තුනක් හෝ හතරක් තෝරගන්න පුළුවන්. ඒක ඒ ලෙවල් වලටත් තියෙනවා ඕ ලෙවල් වලටත් ඒ ඔප්ෂන්ස් අපිට ඕනෑම ළමයෙක්ට ලබා දෙනවා. දැන් සාමාන්‍ය පෙළ ගත්තාම ඉතින් මට චිත්‍ර නම් පුළුවන් මම චිත්‍ර කරන්න. මට නටන්න නම් පුළුවන් මම නැටුම් කරන්න. ඉතින් ඔය ඔප්ෂන් තියෙනවා අයියෝක වෙන්නේ නැයි කියන්නේ. වර්තමානයේදී ඔය ඔප්ෂන් වලට අනිව කියන්නේ ස්ව තීරණයක් ගන්න ළමයෙකුට අවස්ථාව තියෙනවා. අන්න එතනයි අපි කතා කරන්නේ. ඉතින් ඒක අධ්‍යාපනය වල තියෙන ගෙදර වලක් නේද ඔය කියන්නේ? අධ්‍යාපනය නෙමෙයි නේද ප්‍රශ්නේ තියෙන්නේ. මම අපි විනා විරුද්ධව කතා කරමු. ඒ කියන්නේ අධ්‍යාපනය ඒ කියන්නේ এডুকেෂන් සිස්ටම් එකෙන් ඔබට ඔප්ෂන්ස් දීලා තිනු. ඔබට ඒ බාස්කට් ඔස්සේ ඔබේ පාසලට පුළුවන් හැටියට ඒගොල්ලෝ ඒගොල්ලන්ට ඔෆර් කරන්න පුළුවන් සබ්ජෙක්ට්ස් ටික දීලා තිනවා. එතකොට අපිට අවස්ථාව තියෙනවා ඔබට පුළුවන් සහ ඔබ කැමති ඒ විෂයන් තෝරා ගන්න. එතකොට ගෙදරින් ඒ වෙන බලපෑම ඒක අධ්‍යාපන පද්ධතියේ ප්‍රශ්නයක්ද එහෙමත් නැත්නම් අපේ ලංකාවේ පවුල් පද්ධතියේ ප්‍රශ්නයක්ද? ඉතින් අපි මේ නෑ නෑ කියලා ෆයිට් කරන්නේ තියෙන එකක් වෙනුවෙන් කියලා මම කියනවා. අධ්‍යාපනය කියන මේ ආකල්ප සහ දැනුම ආකල්ප කුසලතා කියන මේ ත්‍රිත්වෙම සමානව ගෙන යා යුතුයි කියලා මම මේ අදහස් කරන්නේ තියෙනවා. මේ ශිෂ්‍යයොන්ට මේ මේ දැනුම ආකල්ප සහ කුසලතා කියන ත්‍රිත්වෙම ගොනුනාට පස්සේ ස්වාධීන තීරණයක් ගන්න. නමුත් වර්තමාන අධ්‍යාපන ක්‍රමය තුළ දැනුම මූලික වෙච්ච ක්‍රම වේදයක් තියෙනවා. මම මේ මතක කරන්න හදන යන්නේ එතන. වර්තමාන අධ්‍යාපන රටාව තුළ බහුතරයක් අපි දකින්න ලැබෙන දැනුම මූලික වෙච්ච ක්‍රම වේදයක්. ආකල්ප සහ කුසලතා වර්ධනය වීමක් සිද්ධ වෙන්නේ නැහැ. يعني අරහා සමානව සිද්ධ වෙන්නේ නැහැ. බහුතරයක් සිද්ධ වෙනවා. ඒක ඔබ හිතන්නේ කොහොමද ඒ සිදුවිය යුත්තේ? කොහොමද ඒක වෙන්න ඕනේ? ඔබ කියන දේ අපිට තේරෙනවා. මෙහෙම දැනුම සහ දැනුම පදනම් කරගෙන විතරයි අධ්‍යාපනයේ තියෙන්නේ. මෙහෙම ආකල්ප සහ කුසලතා අවශ්‍යයි. ඉතින් කොහොමද අපි ඒක කරන්නේ? ඔයා කියන විදිහට කොහොමද ඒක වෙන්න ඕනේ? ඊළඟින්ම දැනට තියෙන විභාග රටාවෙන් අපි මිදෙන්න ඕනේ. මේ විද්‍යාපෝතක විභාග රටාවෙන් මිදිලා මේ දැනුම ආකල්ප කුසලතා කියන ත්‍රිත්වයේම හැබි يعني මේ ප්‍රායෝගිකත්වයට මුල් තැන දීපු අධ්‍යාපන රටාවක් දැනුම් ධර්මයක් නිර්මාණය වෙන්න. ඒක තමයි මගේ මතය. හරි. අපි යම්සා. හරි. ඉදිරියටම යන ගමනේ අපි තරිදු බොහොම ස්තුතියි ඔබේ අදහස් දක්වට. ඊළඟට අපි කාන්තා පාර්ශවයට
ඉඩ දෙමුනේ. ඔව් පරක්කු වුණා වැඩිද මන්ද. අපි හිරුනි හිරුනි රොඩ්‍රිගෝ ඔබටයි මේ අවස්ථාව ඔබේ අදහස් දක්වන්න ලංකාවේ අධ්‍යාපනයේ කොයි වගේ තැනකද තියෙන්නේ එහෙමත් නැත්නම් ඔබ කොයි වගේ තැනකද ලංකාවේ අධ්‍යාපනයේ දකින්න කැමති හිරුනි. අයිබෝන් බොහොමත්ම ස්තුතියි මට අවස්ථාව දුන්නට. දැන් අපේ දිලීප සහ තරිදු සහෝදරයා කතා කරා වගේ අපේ අධ්‍යාපනය යම් කිසි මට්ටමකින් එකතරක හිර වෙලා තියෙනවා. එතකොට මේ හිර වෙන්න හේතුව මොකද්ද? අපිට පොඩි කාලේ ඉඳන් ළමයින්ගේ ඔළුවට දෙන්නේ නැහැ අපි කොහොමද වැඩක් කරන්න ඕනි කියලා. එතකොට මම පළවෙනියටම කියනවා අපි පෙර පාසල් අවදීදී ළමයාගේ මනස සංවර්ධනය කළ යුතුයි මනසට දෙන්න ඕනේ. අපි ගුරුවරයෙක් වෛද්‍යවරයෙක් ඉංජිනේර කෙනෙක් නෙමෙයි වෙන්න ඕනේ. අපි පෙර පාසල් වලට වෙනම ඒ කියන්නේ සිලබස් එකක් දෙන්න ඕනේ. දැන් පෙර පාසල් වල උගන්වන්නේ උගන්වන්න ඕනේ දැනුම ආකල්ප කුසලතා අපි කොහොමද වර්ධනය කරගන්න ඕනේ කියලා. හැබැයි දැන් පෙර පාසල් වල වෙන්නේ අකුරු මූලික කරගෙන මොකද පෙර පාසල් වලින් try කරන්නේ ස්කෝල් යද්දී tag ගාලා ළමයාට අකුරු ටික කියලා දෙන්න. අම්මලා කියන්නේ teacher මගේ ළමයා ස්කෝල් යද්දී ABCD දැනගන්න ඕනේ සිංහල හොරියක් දැනගන්න ඕනේ කියලා. එතකොට අපි ඉස්සෙල්ලාම පෙර පාසල් වලට syllabus එකක් දෙන්න ඕනේ අකුරු නෙමෙයි. ළමයාට කියන්න ඕනේ මෙහෙමයි සමාජය. මේ සමාජෙ මෙහෙම කටයුතු වෙන්නේ. එතකොට මේ රැකියාව පහත් රැකියාවක් නෙමෙයි කියලා. ඒ රැකියාව පහත් රැකියාවක් නෙමෙයි කියලා අපි ළමයින්ට ඔප්පු කරන්නේ කොහොමද? ඔප්පු කරන්න එක ක්‍රමයක් තියෙනවා. අපිට පුළුවන් ඇත්තටම සිරස ලොකු මාධ්‍ය ආයතනයක් නේ. මාධ්‍ය ආයතනයක් විදිහට අපිට දෙන්න පුළුවන් අපේ තරුණ ප්‍රජාවට අවස්ථාවක්. අවස්ථාව මොකක්ද කිව්වොත් අපේ දැන් තරුණ ප්‍රජාව ගොඩක් ගොඩක් රැකියාවල නියුතු වෙනවානේ. එතකොට අපි ගොඩක් දැන් බොස් කෙනෙක් යටතේ වෙන ජොබ් කරනවට වැඩිය තම තමන්ගේ කියලා ජොබ් එකක් කරගෙන යනයි ඉන්නවා. එතකොට ඔය බඩු කාර්මික පැත්තෙන් උනත් තමන්ටම කියලා බිස්නස් එකක් කරන් යනයි ඉන්නවා. එතකොට අපිට පුළුවන් දවසේ ළමයි කාටුන් බලන වෙලාවෙන් පැය භාගයක් විතර අරගෙන අපේම තරුණ ප්‍රසන්ට කෙනෙක් යොදාගෙන ලංකාවේ තනින් තන ඉන්න මේ වගේ ඉස්සරහට එන තමන්ගේ හැකියාවෙන් යන තරුණ පුද්ගලයන් ගෙන්නගෙන සතියට දෙකක් හෝ දවස් තුනක් පොඩි ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. එයාගේ ජොබ් එක මොකද්ද? එයා මෙතෙන්ට ආවේ කොහොමද? එයාට එතෙන්ට එන්න හිතුනේ මොකද්ද කියලා. මොකද අපේ ළමයින්ට දැන් අත්දැකීම් නැති ප්‍රශ්නයක් නේ තියෙන්නේ. අපේ ළමයින්ට පේන්නේ ડોක්ටර්ස්ලා ඉංජිනියර්ස්ලා විතරයි. එතකොට ඒ පැත්තෙන් අපිට ගන්න පුළුවන් ලොකුම තීරණයක් තමයි ඒ කියන්නේ අපේ ළමයින්ගේ දෙමාපියන්ගේ උනත් මනස හදාන්න පුළුවන් ලොකුම තැනක් තමයි මාධ්‍ය කියන්නේ. එතකොට අපිට ඒක ලොකු පිටුව හලක් කරගන්න පුළුවන්. ඒ වගේම දැන් මම යෝජනා කරනවා දැන් කොවිඩ් සිටුේෂන් එකත් එක්ක ඒ ලෙවල් ළමයි දැන් හරි මම එක්සෑම් කරන්නේ නැහැ ඉගෙනගෙන නැහැ මට සබ්ජෙක්ට් එකේ මුකුත් දන්නේ නැහැ කියලා කියනවා. එතකොට මම යෝජනාවක් කරනවා. මොකද ගොඩක් ළමයි මම දැනුවත්ව විභාගය අතහැරලා ඉන්නවා. අපිට විභාගය කරන්න ඕනේ නැහැ. ඔන්න ඔහේ තියෙන ජොබ් එකක් මොන හරි තව ටික කාලෙකින් හොයන් යනවා කියලා. සියලුම පාසල් වල ඒ ලෙවල් ශිෂ්‍ය ශිෂ්‍යාවන් වෙනුවෙන් අපි කරන්න ඕනේ සම්මන්ත්‍රණ මාලාවක්. ඒ සම්මන්ත්‍රණ වලට පාසල් වලින් වෙනම අවධානය යොමු කරන්න ඕනේ සියලුම ශිෂ්‍ය ශිෂ්‍යාවන් සහභාගී වුණාද කියලා. මොකද දැන් අපිට ඕ ලෙවල් විතරක් කරලා ජොබ් එකකට යන්න බෑ. එතකොට අපේ රටේ ළමයිව පල්ලෙහාට දාන්නේ අපේ රටේ ළමයින්ගේ ජොබ් එකකට යන්න තැනක් නැති කරන්නේ අපිමයි. මොකද අපි ළමයිව දැනුවත් කරන්නේ නැහැ. ඒක නිසා අපි මෙහෙම සම්මන්ත්‍රණ මාලාවක් අරගෙන ගියෝ දැන් මාස දෙකක් තුනක් වගේ තියෙන්නේ. නමුත් අපිට පුළුවන් අපිට බෑ කියලා අපි නවත්තලා හරියන්නේ අපිට කාලයක් නැහැ කියලා බෑ. නමුත් සාමාන්‍යයෙන් අපිට TV 1 හරහා අපි දැන් ශිෂ්‍යත්ව ළමයින්ට වැඩසටහනක් ගෙන ගියා ඔලෙවල් ඇරි ගෙන ගියා. ඒ වගේ අපි කරමු ඒ ලෙවල් ළමයින්ට සතියට දවස් 5 වෙන් කරලා දවස් දෙකක් ආර්ට් වල තියෙන ලැන්ග්වේජස් එහෙම. එතකොට සයන්ස් මැත්ස් වෙනම. එතකොට ටෙක් කියන සබ්ජෙක්ට් එක වෙනම. එතකොට එක සබ්ජෙක්ට් එකට දවස් දෙක ගන්න දාලා අපිට පුළුවන් දවසම මෙහෙම කාලසටහනක් දාලා සම්මන්ත්‍රණ මාලාවකින් මෙයාලගේ මේන් ක්වෙස්චන්ස් ටික කතා කරලා එයාලට පොඩි දැනුමක් දෙන්න. ඒ වගේ පුළුවන් නම් අපිට දැන් ග්‍රාමීය මට්ටමේ ළමයින්ට ගොඩක් ඕකට සහභාගී වෙන්න බැරි නම් අපිට පුළුවන් අපේ කණ්ඩායම් යොදවන්න ග්‍රාමීය මට්ටමින් ඒ ළමයින්ට උගන්වන්න. ඒ කියන්නේ අනිවාර්යෙන් මේ අවුරුද්දේ අපි ඒ ලෙවල් කරන ළමයි අතාරින්න හොඳ නැහැ. එයාලා විස්තරහටම අරන් යන්න ඕනේ. අපි ඒ ළමයි අරන් ගියොත් විතරයි අපේ රටේට අනාගතයක් තියෙන්නේ. මේ කොවිඩ් සිටුේෂන් එක නිසා අපේ ළමයි ගොඩක් හැලෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තව එකක් තියෙනවා. මගේ යෝජනාවක් වීදි දරුවෝ ගත්තොත්. දැන් වීදි දරුවන්ට අධ්‍යාපනය කොහෙත්ම නැහැ. මම යෝජනා කරනවා
පළාත් මට්ටමින් දිස්ත්‍රික්කවලට වයස් කාණ්ඩ යොදාගෙන සියලුම වීදිදරු මම දන්නේ නැහැ නීතියෙන් කොහොමද අපිට ඒකට ඉඩ තියනවා කියලා නමුත් ඒ වෙනුවෙන් අපි රටක් විදියට ඉස්සරහට යන්න ඕනේ වීදිවල අපිට යාචකය අවශ්‍ය නැහැ අපි යාලට උදව් කරන්න ඕනේ අපි කවුරුත් යාල දිහා බලන්න කැමති නැති වුණාට දිස්ත්‍රික් පළාත ගන්නක මැදම පළාත ගත්තොත් දිස්ත්‍රික්ක තුනට අපිට සාමාන්‍යයෙන් ළමා නිවාස වගේ ඒ වගේ කොටස් තුනක් අරගෙන මොන්ටිසෝරි ඉඳන් සාමාන්‍ය පහේ පන්තිය පහේ පන්තිය ඉඳන් ඕ ලෙවල් 12 13 තුන් ගොල්ලට ළමා නිවාස තුනක් යොදාගෙන ඒ වගේ අපිට ඒ ළමයිව යොදාගෙන අධ්‍යාපනය දෙන්න පුළුවන් මොකද ලංකාව හැදෙන්න ඇති හේතුව අපේ ළමයිට අධ්‍යාපනය නැහැ වීදි දරුවෝ වීදි හිටියොත් තව ටික කාලෙකින් හොරකම් කරයි එතකොට ගොඩක් නරක දේවල් වෙයි නරක දේවල් වලට යොමු වෙයි ඒක නිසා අපි මේ රටේ ඉන්න දැක්කම කොටසේ ඉඳන් ඉස්සරහට ගන්න නම් අපි මිනිස්සුන්ට ඔළුවට වදින්න දෙයක් දෙන්න ඕනේ ඔළුවට වදින්න හොඳම දේ දෙන්න පුළුවන් අපේ මාධ්‍ය හරහා විතරයි ඉතින් මම මේ යෝජනාවක් කරනවා ඒ වගේම තව එකක් තියෙනවා අපේ ළමයිගේ මානසික මට්ටම තව දියුණු කරන්න නම් අපිට පුළුවන් පාසල් වල කාලාච්ඡේදයක් යොදා ගන්න පළවෙනි කාලාච්ඡේදය අනිවාර්යෙන් අපිට පුළුවන් හැම ළමයෙක්ටම එක්සර්සයිස් සහ මානසිකව ළමයින්ගේ කොච්චර ඉදිරියෙන්ද මානසික ප්‍රශ්න මොනවාද මොකද ගෙවල් වල ළමයින්ට ගොඩක් ප්‍රශ්න තියෙනවා අපේ දැන් පන්තික ළමයි 30ක් 40ක් ඉන්නානේ එතකොට ගුරුවරයෙක්ට වෙන වෙනම ළමයි දිහා බලන්න වෙලාවක් නැහැ නමුත් අපිට ගුරුවරයෙක්ට පුළුවන් විනාඩි 30ක් අරගෙන හැම ළමයෙක්ගේම මනස චුට්ටක් හරි හදන්න එතකොට මම අපේ අධ්‍යාපන අමාත්‍යාංශයේ යෝජනාවක් ඉදිරි මේක ඉදිරිපත් කරන්න අපිට ඉස්සර තිබ්බ අපිට තිබ්බ එක්සර්සයිස් කරන්න නමුත් ඒකත් සතියට එකපාරක් හැම පාසලකම මේ කොවිඩ් සිටුේෂන් එකත් එක්ක අපි ළඟට පාසල් පටන් ගත්තාම අනිවාර්යෙන් පටන් ගයි එතකොට පටන් ගත්තාම අපි හැම පාසලකටම උදේට කාලාච්ඡේදයක් යොමු කරමු හැබැයි පළවෙනි සතිය අපි කරන එක්සර්සයිස් නෙමෙයි දෙවෙනි සතිය කරන්නේ මොකද ළමයින්ට එකම එක මාසෙම කරගෙන ගියොත් එපා වෙනවා ඒක නිසා අපි එක වෙනස් කරන්න දැනගන්න ඕනේ ඒක හදන කට්ටිය කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක හදන අය දැනගන්න ඕනේ ළමයින්ගේ මනසත් එක්ක අපි කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් ස්තුතියි මට අවස්ථාව දුන්නට මගේ යෝජනාව කතාව එච්චරයි. ඒ කියන්නේ මම අධ්‍යාපනයේ පැත්තෙන් කරන්න පුළුවන් හොඳම දේ තමයි මේ යෝජනාව කරේ. මම හිතනවා අපිට පිළිතුරක් හම්බෙයි කියලා. ඔව් දිල්ෂාන් හිරුනි කිව්වා වගේ යූත් එකේ අය ගොඩක් කැමති ඉන්ස්පයර් වෙන්න. ඒ කියන්නේ තවත් ජීවිතේ ජයගත්තු තරුණ තරුවන්ගේ ගමන දිහා බලලා දැන් ඒගොල්ලෝගේ ජීවිතයටත් එකතු කරගන්න. ඔව් දැන් මේ කැමැත්ත ඒ විදිහටම ඉටු කරන්න පුළුවන් දෙයක් අපි ගාව තියෙනවා. තියෙනවා තියෙනවා අනිවාර්යෙන්ම අපේ සරසි ලෑස්ති වෙලා ඉන්නවා අපේ යූත් ස්පිරේෂන් සෙග්මන්ට් එකකින් මේ වගේ ජීවිතේ ඉදිරියටම ගිය තරුණයෙක්ගේ එක කතා බහේ යෙදෙන්න අපි බලමු මේ කතාව මොකක්ද කියලා. මේ යූත් ස්පිරේෂන් සෙග්මන්ට් එක. ඔව් වැඩසටහනේ තවත් එක සෙග්මන්ට් එකක් තමයි මම මේ විදිහට ආරම්භ කරන්න සූදානම් වෙලා ඉන්නේ. මේ දවස්වල අපි හැමෝම කතා කරනවා එක එක විදිහේ බ්‍රෑන්ඩ්ස් ගැන. මේ බ්‍රෑන්ඩ් ගැන කතා කරාට මේ බ්‍රෑන්ඩ් එකක් පටන් ගන්නවා කියන එක එහෙම නැත්නම් බ්‍රෑන්ඩ් එකක් නිර්මාණය කරනවා කියන එක හිතරතරම් ලේසි නෑ. හැබැයි ඒ හිතරතරම් ලේසි නැති වැඩේ කරපු බ්‍රෑන්ඩ් එකක් හදපු බ්‍රෑන්ඩ් එකක් අද මාත් එක්ක කතා කරන්න සූදානම් වෙලා ඉන්නවා. මේ තමයි කැමරා LK නිර්මාතෘ අනුෂ්ක ගුණසිංහ. හයි බෝන් කියලා පිළිගන්නවා අනුෂ්කවව. හයි බෝන්. අනුෂ්ක මේ හැම කෙනෙක්ම අනුෂ්ක ගැන කියන්නේ කැමරා LK අනුෂ්ක කියලා. අනුෂ්කව හඳුන්වා දෙන්නේ. හැබැයි අපි කැමති අනුෂ්කගෙන් දැනගන්න අනුෂ්ක කැමති කොහොමද අනුෂ්කව හඳුන්වා දෙනවට? ඔව් ඒ කියන්නේ හඳුන්වා දෙනවා කියන්නේ ගොඩක් අය මාව දන්නේ අඳුරගත්තෙත් කැමරා LK කියන මේ ආයතනයත් එක්ක. ඒතොර ඉතින් ඒක කොහොම හඳුන්වුවත් ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් කැමරා LK කියන එක ඔයා කලින්ක වගේ බ්‍රෑන්ඩ් එකක් වෙන්න සහ ඒ වෙච්ච හිඳ තමයි මාව මේ විදිහට හඳුන්වන්නේ. ඉතින් ඇත්තටම කලින් කවත් වගේ බ්‍රෑන්ඩ් එකක් හදන එක ලේසි නෑ. හැබැයි ඒක බැරිත් නැති දෙයක්. ඉතින් අනුෂ්ක අනුෂ්කත් එක්ක අනුෂ්ක කියන නමත් එක්ක යන ප්‍රධානම බ්‍රෑන්ඩ් එක තමයි කැමරා LK කියලා කියන්නේ. මේ කැමරා LK කියන එක අනුෂ්ක කොහොමද පටන් ගන්න? අපි ඉතිහාසය ගැන පොඩ්ඩක් කතා කරමු. ඔව් කැමරා LK ආරම්භ වෙන්නේ මීට අවුරුදු 12කට විතර කලින්. එතකොට මට අවුරුදු 20 ගණක් වෙදි තමයි මම ව්‍යාපාරය ආරම්භ කරන්නේ. එතකොට මම හිතන්නේ අර කලින් කිව්වත් වගේ බ්‍රෑන්ඩ් එකක් කියලා අපි බ්‍රෑන්ඩ් එකක් කියලා කියන්නේ මොකද්ද කියලා ගොඩක් අය බලන විදිහ කපාට බ්‍රෑන්ඩ් එකක් කියන්නේ සමහරලාට ලෝකයේ තියෙන ප්‍රොඩක්ට්ස් ඇන්ඩ් සර්විසස් නැත්නම් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරනවා. ඒතර එක වගේ දේවල් ගොඩාක් තියෙන තැනක යම් කිසි දෙයක් අපි වෙන් කරලා අඳුන්වගන්නේ කොහොමද?
එහෙම වෙන් කරලා අඳුන ගන්න තැනක තමයි බ්‍රෑන්ඩ් එකක් කියනක හැදෙන්නේ. එතකොට කැමරල්කේ හදද්දී ලංකාවේ මම මීට අවුරුදු මං කිව්ව 13කට කලින් හදද්දී ලංකාවේ මේ කැමරා කියන ඉන්ඩස්ට්‍රි එක නැත්තම් කැමරා කියන දේ තිබ්බේ හරි ඒකාධිකාරියක් තිබ්බේ. ඒ කියන්නේ ප්ලේස්ලා දෙතුන් දෙනෙක් විතරයි කැමරා මාකට් එකේ හිටියේ. එතකොට මං ඒකට ඇවිල්ලා ඒ ඒකාධිකාරියත් එක්ක තමයි මම සටන් කරන්නේ. එතකොට ඒකෙදි අනිත් දෙකට වඩා සාපේක්ෂව යම් කිසි දෙයක් වෙනස් වෙන්න ඕනේ නැත්තම් මට එතන පොසිෂන් වෙන්න බෑ ව්‍යාපාරයක් විදියට. එතකොට මේකෙදි මම පොසිෂන් වෙන්නේ ලංකාවේ ඒ වෙද්දි මේ තාක්ෂණයේ කියන එක ලංකාවේ ඇතුළට එන්නේ ගොඩාක් පරක්කු වෙලා. කියන්නේ අපි දුම් අද කැමරාවක් රිලීස් කරොත් එහෙම ඒක තව අවුරුදු මාස 3-4කින් තමයි ලංකාවට එන්නේ. අපි මේ ගැප් එකට තමයි කතා කරේ. එතකොට ඒත් එක්කම ඉස්සර කැමරා කියන්නේ ප්‍රොෆෙෂනල් නැත්තම් වෘත්තිමය ශිල්පිය විතරයි ඒව පාවිච්චි කරේ. හැබැයි අපිට පුළුවන් වෙනවා මේ ෆොටෝග්‍රැෆි කියන එක නැත්තම් කැමරාව පාවිච්චි කරලා කරන දේ තමයි ෆොටෝග්‍රැෆි. ෆොටෝග්‍රැෆි කියන එක හොබි එකක් විදිහට මිනිස්සුන් අතරට යවන්න. එතකොට ඒකෙන් තමයි මේ මාකට් එක ලොකු වෙලා මේ මාකට් සෙග්මන්ට් අලුත් මාකට් සෙග්මන්ට් එකකට අපිට ඇතුළත් වෙන්න පුළුවන් වෙන්නේ. ඔව් අනුෂ්ක දැන් මෙච්චර ලොකු බ්‍රෑන්ඩ් එකක් අද ගොඩනගාගෙන තියෙනවා. හැබැයි මේ ගමන එන්න ලේසි වෙන්න නැතුව ඇති. ඉතින් අපි මේ ගමනේදී තිබුණු බාධක මොන වගේද නිකන් පොඩක් මතක් කරමුකෝ අනුෂ්ක. ඇත්තටම පළවෙනි දේ තමයි අර බ්‍රෑන්ඩ් එකක් හදනවා කියපු එකත් සහ ඒ එකම ලංකාවේ ගොඩක් අර කලින් කිව්වා වගේ මේ ගොඩක් අය මේ කාලේ ට්‍රයි කරනවා තමන්ගේ ව්‍යාපාරයක් කරගන්න නැත්නම් ව්‍යවසායකෙක් ඔන්ටර්ප්‍රනර් කෙනෙක් වෙන තමයි ගොඩක් අය ට්‍රයි කරන්නේ. ලෝකේ ඔන්ටර්ප්‍රනර්ස්ලා ඉන්නවා මිලියන 580ක්. හැබැයි මේ මිලියන 580ක් ඔන්ටර්ප්‍රනර්ස්ලා හිටියට ඔන්ටර්ප්‍රනර්ස්ලකින් 143ක් නැත්නම් 150කට කිට් වෙන ප්‍රමාණය පළවෙනි අවුරුද්දේම තමන්ගේ ව්‍යවසායකත්වය නැති වෙනවා. ඒකට ප්‍රධාන හේතුව තමයි මාකට් එකට නැත්නම් මිනිස්සුන්ට ඕනේ නැති බාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීම. එතකොට ලංකාව ඇතුළත් ඒවා ලෝකෙත් ඒවා ඔන්ටර්ප්‍රනර්ෂිප් නැති වෙන්නේ අන්න ඔය කතන්දරේ. එතකොට මම කිව්වේ මම කැමරල්කේත් එක්ක ඒක ජොයින් කරොත් එහෙම කැමරල්කේ කියන්නේ ඒ වෙලාවේ මාකට් එකේ තිබ්බ ගැප් එකකට තමයි අපි කතා කරන්නේ. ඒත් එක්කම අපි අපිට පුළුවන් වෙනවා මිනිස්සුන්ට නව අවශ්‍යතාවය නැත්නම් මිනිස්සුන්ගේ තියෙන ඩිස්සැටිස්ෆැක්ෂන් එකක් සැටිස්ෆයි කරන්න. ඒ කියන්නේ මිනිසුන්ගේ තියෙන දෙයක් අපිට මේ තෘප්තිමත් කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකෙන් තමයි කැමරල්කේ කියන එක බිල්ඩ් වෙන්නේ සහ ඒක බ්‍රෑන්ඩ් එකක් විදිහට පොසිෂන් වෙන්නේ. අනිත් කාරණේ තමයි අපි තේරුම් ගන්න ඕනේ බ්‍රෑන්ඩ් එකක තියෙන වැලියු එක නැත්තම් ඇයි අපි ව්‍යවසායකයෙක් වෙද්දි බ්‍රෑන්ඩ් එකක් හදන්න ඕනේ. හැමදෙස්සෙම මම අර කලින් කිව්වත් වගේ බාණ්ඩ හෝ සේවාවන් එක වගේ ගොඩාක් තියෙද්දි එක බාණ්ඩයක් හා සේවාවක් වෙන් කරලා අඳුරගන්නේ බ්‍රෑන්ඩ් එකේ. එතකොට හදිස්සියවත් ඔයාලට බ්‍රෑන්ඩ් එකක් හදන්න බැරි වුණොත් ඔයාට ප්‍රයිස් එකෙන් ලොකු මාජින් එකක් හම්බ වෙන්නේ නැහැ. එතකොට නෝමල් හොඳ සන්නාමයක් ගොඩනගන එකෙන් තමයි ඔයාලට සුපිරි ලාභයක් හදාගන්න පුළුවන් වෙන්නේ. එතකොට ලාභය සහ සුපිරි ලාභය අතර කෑල්ල තමයි ඔයාගේ බ්‍රෑන්ඩ් වැලියු එක. ඉතින් මේ බ්‍රෑන්ඩ් වැලියු එක හදන එක මම හිතන්නේ අත්‍යවශ්‍ය දෙයක්. ඒක ගොඩාක් මාකට් ඇනලිසිස් එකක් කරලා තමයි ඒක හදන්න ඕනේ. ඔව්. අනුෂ්ක දැන් මම සරල ප්‍රශ්නයක් අහුවොත් හොඳ ව්‍යවසායකෙක් වෙන්න අපිට ඕනේ අධ්‍යාපනික සුදුසුකම්ද නැත්නම් ධෛර්යද? සමහර කෙනෙක් කියන බලා හොඳ ධෛර්යයක් තියෙන්න ඕන කියලා, තව කෙනෙක් කියන බලා නෑ අධ්‍යාපන සුදුසුකම් තිබුණොත් ඇති කියලා. මොන වගේ අදහසක්ද තියෙන්නේ? ඔව් දැන් ওই දෙකේම ලොකු එකතුවක් තමයි ව්‍යවසායකත්වය කියන එක හැදෙන්නේ. ඒකේ වැඩි බර තියෙන්නේ අධ්‍යාපනික කියන පැත්තට. ඒ කියන්නේ අපි හිතමු 70%ක් අධ්‍යාපනීය තිබිලා තමයි ඔයාලට 130ක විතර උත්සාහයෙන් ඒක ගොඩ දාන්න පුළුවන්. දැන් ඔයා හිතමුකෝ ඔයයි මායි එළියේ ඉඳලා බැලුවොත් එහෙම අපි දෙන්නටම තේරෙනවා උදාහරණයක් එයාලයින් බිස්නස් එක නැත්නම් අපි හිතමු ගුවන් සේවා සමාගමක් කියන එක සුපිරි ලාභයක් තියෙනවා කියලා. එතකොට මම කොච්චර උත්සාහ කරත් මට ඒක කරන්න බෑනේ. මොකද මට ඒකට අවශ්‍ය වෙන ප්‍රාග්ධනය නැහැ. එතකොට මට තේරුම් ගන්න පළවෙනි දේ තමයි ව්‍යවසායකත්වයට යද්දී මම තේරුම් ගන්න ඕනේ මගේ කැපැසිටි එක මොකද්ද කියලා. එතකොට මම ව්‍යාපාරයක් ආරම්භ කරද්දී මම තේරුම් ගන්න ඕනේ මගේ බිස්නස් අයිඩියා එක සහ මට තියෙන ප්‍රාග්ධනය මැච් වෙනවද. එතකොට ඔයාට අධ්‍යාපනයක් ඇතුලේ අධ්‍යාපනයකින් යම්කිසි අධ්‍යාපනයක් කියන්නේ මම කියන්නේ මේ මාස්ටර්ස් කරලා PhD කරන ලෙවල් එක නෙවෙයි, යම්කිසි බේසික් අධ්‍යාපනයක් ව්‍යාපාරයක් ගැන හෝ මාකටිං ගැන තිබුණ නැත්නම් මම දකිනවා ඒක චුට්ටක් ඩිස්ඇඩ්වාන්ටේජ් එකක්. සමහරලාට අපි වාසනාව හින්දා අපි ගොඩාක් ස්ටෝරිස් අහද්දී සමහරලාට තියෙනවනේ මේ අධ්‍යාපනය නැතුවත් ව්‍යාපාර ජයගත්ත ඒවා. හැබැයි ඒව තියෙන්න පුළුවන් අපි තුන් ව්‍යාපාර 1000ක් ගත්තොත් එමේ එකක් හෝ දෙකක් තමයි ඒ විදිහේ සක්සස් ස්ටෝරිස් තියෙන්නේ. හැබැයි එතකොට 900 ගණක්ම ෆේල් වෙන්න පුළුවන්. එතකොට ඒකෙන්ද අධ්‍යාපනය කියන එක සහ ඒ අධ්‍යාපනය ඇතුලේ තමයි ඔයා ගන්න ඩිසිෂන් හරියන්නේ. ඔයා අධ්‍යාපනය ඇතුලේ තමයි ඔයා ගන්න ඇනලිසිස් ටික හරියන්නේ. ඉතින් අධ්‍යාපනය කියන එක සෑහෙන වැදගත් උත්සාහය, ඊට නොදෙවෙනිව වැදගත් වෙනවා. දැන් අනුෂ්ක අද කාලේ ගත්තාම මේ තාරුණ්‍යයට ප්‍රාග්ධනයක් තියෙනවා. හොඳ අධ්‍යාපන සුදුසුකමක් තියෙනවා. ඒ වගේම තරුණිට හොඳ අදහසක් තියෙනවා. නමුත් මේ තමන්ගේ අදහස මුදුන් පමුණවා ගන්න මේ තරුණයට අවස්ථා තියෙනවද මේ සමාජය ඇතුලේ?
ඉතින් ප්‍රාග්ධනියක් තිබිලා අධ්‍යාපනයේ තිබිලා අයිඩියා එකක් නැත්නම් ඇත්තටම රස්සාවක් කරන එක තමයි හොඳම දේ. ඒ කියන්නේ එහෙම නැතුව අපි පුෂ් කරලා මේ ව්‍යාපාර මේ ව්‍යවසායකෙම් බිහි කරන්න යන නරකයි. එතකොට ඒකේ ඒක ඇතුලේ තියෙන වැදගත්ම දේ තමයි ගොඩක් අය ගොඩක් අයිඩියාස් තියෙන අර කලින් කියපු දේම තමයි. හැබැයි අයිඩියාස් තිබ්බත් වැඩේ තියෙන්නේ ප්‍රාග්ධනිය නේ. මොකද ලංකාවේ මේ සිස්ටම් එක ඇතුලේ ඔයාට බිස්නස් අයිඩියා එකකට ලෝන් දෙන්න බැංකු සිස්ටම් එකක් නැහැ මේක ඇතුලේ. ඒක හින්දා තමයි ලෝකේ දකුණු ආසියාවේ අඩුම ව්‍යවසායකත්ව රේට් එක තියෙන ශ්‍රී ලංකාවේ. එතකොට හැබැයි තරුණයෙක් විදියට දැන් සමහර කේස් බයි කේස් ඇනලයිස් කරාම තියෙනවා අර එතකොට එනවා අර උත්සාහ කියන කෑල්ල. මොකද ඔයා තරුණ අවුරුදු 18 දී 25 දී ඔයා ව්‍යවසායකෙක් වෙන්න උත්සාහ කරනවා නම් බොහෝ දුරට ඔයාට ඔයාගේ යාළුවන්ගිට එක්ක සාපේක්ෂව ඔයාට ඒ කාලේ බොහෝ කැපකිරීම කරන්න ඕවා. 18 දී 22 දී ඔයා ගන්න මොබයිල් ෆෝන් එක ඔයාට කැප කරන්න වෙනවා. ඔයා ගන්න ලැප්ටොප් එක ඔයාට කැප කරන්න වෙනවා. ඔයාගේ නිින්ද ඔයාට කැප කරන්න වෙනවා. එතකොට මේ කැපකිරීම කරන්න බැයි නම් ව්‍යවසායකෙක් වෙන්න බෑ. පළවෙනි දේ ඒ කැපකිරීම කරත් යම්කිසි නිශ්චිත අරමුණක් ඒ කියන්නේ නිශ්චිත අරමුණක් තියෙන්න ඕනේ මම මොකද්ද මේකෙන් ඇචීව් කරන්නේ ඒක තමයි මම අර කලින් කිව්වේ අපි ඇනලයිස් කරාම ලෝකෙත් ව්‍යවසායකත්වයේ අහිමි වෙන්නේ අපේ මාකට් එකට අවශ්‍ය නැති දෙයක් නිෂ්පාදනය කිරීම නැත්නම් මාකට් එකට අවශ්‍ය නැති සේවාවක් සැපයීම එතකොට මේ දෙක බලා මේ දෙක ඇනලයිස් කරන්න අධ්‍යාපනය අනිවාර්යම අවශ්‍යයි හැබැයි යම් කිසි ප්‍රාග්ධනයක් ඔබ කොහෙන් හරි අරන් ඉන්වෙස්ට් කරාට පස්සේ ප්‍රාග්ධනය බිල්ඩ් අප් කරගෙන නැත්නම් ප්‍රාග්ධනය ප්‍රසාරණය කර ගැනීම තමයි ව්‍යවසාය කට්ටිය තියෙන්න ඕනේ හොඳම දේ. ඉතින් ඒක සාමාන්‍ය භාෂාවෙන් කියනවා නම් ඔයා ප්‍රාග්ධනය ඔයා එන වාට එන ආදායම ව්‍යාපාරයේ ආදායම සහ ලාභය අතර වෙනස දැන ගැනීම අත්‍යවශ්‍යයි. ඔයාට ආදායම වියදම් කිරීමේ හැකියාවක් නැහැ. ඔබට වියදම් කිරීමේ හැකියාව තියෙන්නේ ලාභය විතරයි. ඉතින් මේ දෙක පටලව ගත්තාම ව්‍යාපාරිකයෙක් මුල් ස්ටේජ් එකේදීම කරන්නේ එක්ක බයිසිකලයක් ගන්නවා නැත්නම් මොකක් හරි ෆෝන් එක හොඳම එක ගන්නවා. ඉතින් තමන්ගේ ප්‍රාග්ධන ප්‍රසාරණය කරගන්න නැති. ඉතින් තරුණ පරපුරට විවසායකත්වයට යනවා නම් අනිවාර්යයෙන්ම තමන්ගේ යම් උපරිම කැපකිරීමක් කරන්න ඕනේ. එතකොට ඔබ සාපේක්ෂව ඔබේ ඒ වයසින් අනිත් අය කරන සමහර දේවල් ඔබට කරන්න බැරි වෙනවා. හැබැයි ඒ වගේ හතර පහ ගුණයකින් ඔබට යම්කිසි ස්ථාවර වීමකින් පස්සේ ඔබට ලයිෆ් එක එන්ජොයි කරන්න පුළුවන් වෙනවා. අද දවසේදී අපි කතා කරේ ඔබේ ජීවිතයට බොහෝ දේවල් ලබා ගන්න පුළුවන් බොහොම සුන්දර ඉදිරියට ගිය තරුණයෙක් එක්ක. ඉතින් අනුෂ්ක බොහොමත්ම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. එහෙනම් ඊළඟ දවසෙත් අපි හමු වෙමු මේ වගේම ඉදිරියට ගිය චරිතයක් එක්ක. ඔබට සුබ දවසක්. Youthspiration. Youthspiration segment එකෙන් අද ඔබටත් මටත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වුණා. අපිත් එක්ක කතා බහේ යෙදුනේ ඒ වගේ ජීවිතේ ඉදිරියටම ගිය තරුණෙක්. ඔහු මේ වෙද්දී ලංකාවේ හැමෝම දන්න බ්‍රෑන්ඩ් එකක් බිල්ඩ් කරපු කෙනෙක්. ඒ වගේ චරිත ගොඩක් අපිට ඉදිරිය වැඩසටහනේ ඉදිරියටත් අපි ගේන බලාපොරොත්තු වෙන ඉන්නවා. ඉතින් දිල්ෂා නායකත් අපි ලෑස්ති වෙන්නේ අපිත් එක්ක මේ විවිධ පළාත් විවිධ දිස්ත්‍රික්ක නියෝජනය කරමින් එකතු වෙලා ඉන්න තරුණ තරුණියන්ගේ අදහස් බෙදා ගන්න. අපි ළඟට කාටද යන්නේ? පියවෝ ජානිතුට ජානිතු දිසානායක මේ ඔබටයි කාලය. බෙහෙවින් ස්තුතියි අද දවසේදී මේ වැඩසටහන සම්බන්ධ කර ගැනීම දිශාන් අයතුළු ඒ සියලුම අපේ කණ්ඩායමට විශේෂයෙන්ම මම දකින විදිහට දිශාන් අය වර්තමානයේදී මේ සියලු දෙනාම කතා කරා වෛද්‍යවරුන්න ඉංජිනේරුවරු වෙන්න ඒ වගේම බාහිර පාසලේ බාහිර ක්‍රියාකාරකම් තුලින් අධ්‍යාපනය සකස් කරගන්න. නමුත් මේ සියලු දේ සාර්ථක වුණත් මිනිස්සෙගේ සාර ධර්ම ගුණධර්ම ආකල්පයන් වර්ධනය කරන්න ඕනේ. ඒක වර්ධනය කරන්න නම් නියම තැන තමයි දහම් පාසල. දහම් පාසල් අධ්‍යාපනය අපි දන්නවා. අපි ගියමු අපි මෙතන ඉන්න කෙනෙක් කවුරු හරි වෛද්‍යවරයෙක් වුණා කියලා අනාගතේ. නමුත් ඔහුගේ ආකල්පයේ තියෙන්නේ මුදල් ඉපයීම පමණක් නම් දුප්පත් මිනිස්සෙක්ට නොමිලේ තමන්ගේ සේවාව ලබා දෙන්න කැමැත්තක් නැත්නම් එතන ආකල්පයේ ප්‍රශ්නයක් තියෙනවානේ. අද මම දකින විදිහට දහම් පාසලත් එක්ක එන්න එන්නම තාරුණ්‍ය දුරස් වෙලා තියෙනවා. පන්සලත් එක්ක තියෙන සම්බන්ධතාවය එන්න එන්න දුරස් වෙලා තියෙනවා. අද ගොඩක් වෙලාවට ලංකාවේ අපොස සාමාන්‍ය පෙළ දක්වා විභාගයේ අපොස සාමාන්‍ය පෙළ 11 වසර දක්වා අධ්‍යාපනය හැදෑරීම අනිවාර්ය කරලා තියෙනවා. නමුත් වාචිකව දහම් පාසල් අධ්‍යාපනය සෑම ඉරිදාවක දහම් පාසල් යා යුතුයි කිව්වට ඒක ප්‍රායෝගික ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මම දකින විදිහට රැකියාවකට යද්දී අනිවාර්යයෙන්ම බලන්න ඕනි දෙයක් තමයි දහම් පාසල් සහතිකය. මොකද එදා අපි දන්නවා බුදුරජාණන් වහන්සේ අපේ පොසල් රජතුමා ඒ දැකපු සිහින දාසේ පැහැදිලි කිරීම කරද්දී ඒවාද වර්තමානයේදී ප්‍රායෝගික වෙනවා. අද තාරුණ්‍යේ විතරක් නෙමෙයි සමස්ත සමාජයේම විනය පිරිහින කාලෙක අපි දහම් පාසල් අධ්‍යාපනය
අනිවාර්ය කරන්න ඕනේ. අද මේ ඔන්ලයින් තාක්ෂණයේ ඔස්සේ පාසල්වල ටියුෂන් ක්ලාස්වල අධ්‍යාපනය සිදුවෙද්දී දහම් පාසල් අධ්‍යාපනය සම්පූර්ණයෙන්ම කඩාවැටලා තියෙනවා. සමහර දහම් පාසල්වල ඔන්ලයින් තාක්ෂණයේ ඔස්සේ සූම් තාක්ෂණයේ ඔස්සේ දහම් පාසල් අධ්‍යාපනය ලබා දෙනවා. නමුත් සමහරු ඒක සාර්ථක නැහැ කියලා ඉවරලා සමහරු සම්බන්ධ වෙන්නේ නැහැ. මොකද දහම් පාසල් ගුරුවරයෙක් විදිහට මම දකින්නේ දහම් පාසල් අධ්‍යාපනය අනිවාර්යයෙන්ම ළමයෙකු හැදෑරිය යුතුයි. ඒ හරහා ආකල්ප වර්ධනය වෙනවා. මොකද තව අවුරුදු ගානකින් හොඳ ආකල්පයන් සහිත පුද්ගලයෝ සමාජයට එන්න ඕනේ. ඒ හරහා තමයි රටත් සමාජයත් දෙකම ඉදිරියට යන්නේ. ඊළඟට මම කතා කරන්න කැමතියි අර හිරුනි කතා කරා වගේ ඇය සඳහන් කරා පෙර පාසල් අධ්‍යාපනය. පෙර පාසල් අධ්‍යාපනය කියන්නේ අධ්‍යාපනයේ වැදගත්ම කඩයිමක්. ඒ කියන්නේ දරුවන්ට මූලික වශයෙන් අපි දන්නවා දෙමව්පියන්ගෙන් පස්සේ කුඩා දරුවන්ට තමන්ගේ පළවෙනි පියවර තවන්නේ පෙර පාසලට. ඒ පෙර පාසලේ ඉන්න ගුරුවරයා ගුරුතුමිය විශේෂම මනා දැනුමකින් සන්නද්ධ වෙලා ඉන්නවා. විශේෂම මම දකින විදිහට අද පෙර පාසල් ගුරුවරිය ගුරු ශේෂ්ඨයට තියෙන තැන ඇත්තටම ගොඩක් වෙලාවට සමාජයේ පහත් වෙනවා. ඒ ස්කූල් ටීචර් කෙනෙක් කිව්වට පස්සේ. නමුත් ඒ තනතුරේ තියෙන වගකීම ඉතාම ඉහළයි. මා ඊයේ පෙර දවසක රජයෙන් රුපියල් 2500කද කොහෙද ගුරු පාස පෙර පාසල් ගුරුවරයන්ට දීමනාවක් දුන්නා. මම කියන්නේ පෙර පාසල් ගුරුවරියක් වෙන්නේ මීට වඩා සුදුසුකම් වැඩි කරලා. ඒ කියන්නේ ඔය එක එක අනිත් රැකියාවලට යනවන උපාධි තියෙන්න ඕනි, අනිකුත් බාහිර සුදුසුකම් තියෙන්න ඕන වගේ පෙර පාසල් ගුරුවරියක් කියන කෙනාට වැඩි ඩිමාන්ඩ් එකක් ඇති කරලා උපාධියක් තියෙන්න ඕනේ. ඊට අමතරව මනෝවිද්‍යාත්මක කුසලතා සංවර්ධනය කරගෙන ඒ වගේ පාඨමාලා හදන්නලා. මොකද කුඩා දරුවොත් එක්ක නිරන්තරයෙන් පළවෙනියටම කටයුතු කරන්න පෙර පාසල් ගුරුවරුනි. එතකොට හොඳ ටැලන්ට් එකක් තියෙන පිරිසක් ඒ පද්ධතියට යොමු වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා මම දකින විදිහට පෙර පාසල් පද්ධතියේ වැඩි දියුණු වෙන්න ඕනේ. ඊළඟට ග්‍රාමීය පාසල් වලට පහසුකම් ලබා දෙන්නට ඕනි. මොකද මමත් කොළඹ දිස්ත්‍රික්කයේ නියෝජනය කරන තරුණයෙක් විදිහට පාදුරු ප්‍රදේශයේ ගොඩක් වෙලාවට කොළඹ අපේ රටේ දියුණුවම නගරෙකුට මේ පැත්තට ඇවිල්ලා බැලුවොත් අපේ ග්‍රාමීය පාසල් වල තියෙන තත්ත්වය ඉතාම ශෝචනීයයි. ඊළඟට පුද්ගලික වෛද්‍ය විශ්වවිද්‍යාලයක් ප්‍රමිතිගත ක්‍රමයකට නිර්මාණය කරන්න. මොකද අද ඉංජිනේරු උපාධියක් අදාරන්න, කලමනාකරණ උපාධියක් අදාරන්න, අනෙකුත් කලා උපාධි ගන්න සාමාන්‍යයෙන් විවිධ විශ්වවිද්‍යාල තියෙන පෞද්ගලික විශ්වවිද්‍යාල රාජ්‍ය විශ්වවිද්‍යාලයකට ඇතුළත් වෙන්න බැරි වුණොත්. නමුත් මම දකින විදිහට අපේ රට තුල මෙඩිකල් ඒ කියන්නේ වෛද්‍ය විද්‍යාලයකට රජ විශ්වවිද්‍යාලයකට ඇතුළත් වෙන්න බැරි වුණොත් ඔහුගේ වෛද්‍ය සිහිනය අපේ රට තුල අතරින් වෙනවා. එහෙම නැත්නම් විදේශගත වෙනවා. මම දකින විදිහට පුද්ගලික විශ්වවිද්‍යාලයක් වෛද්‍ය විද්‍යාලයක් රට තුල නිර්මාණය කළොත් ඒ හරහා අපේ මෙඩිකල් මේ වෛද්‍ය විද්‍යාලයට ඇතුළත් වෙන්න බැරි අයට ඒකට ඇතුළත් වීමේ හැකියාවත් ලැබෙනවා. ඒ වගේම අපේ රටේ විදේශ විනිමය අපේ රට තුළ රැඳෙනවා. මොකද ජනිදු පොඩි ප්‍රශ්නයක් අහන්න ඕනේ. يعني මේක මේ අර හරි දේශපාලන කරලිය කතා වුණු කාරණාවක්. හැබැයි අහන්න ඕනේ දැන් පෞද්ගලික වෛද්‍ය විශ්වවිද්‍යාලයක් ඇරෙනවා කියපුවාම අධ්‍යාපන කඩ හකුලා ගැනීම වගේ බරපතල විරෝධයක් එනවා පාරට එනවා. දැන් ඕකට මොකද කරන්නේ? නෑ මම දකින විදිහට දින්ෂාන් නැයි මම වාගෙන් ප්‍රශ්නයක් අහන්නම්. පහුගිය කාලේ පෞද්ගලික විශ්වවිද්‍යාලයකට දැඩි විරෝධතාවයක් එල්ල වුණේ ওই සයිටම් එක සම්බන්ධයෙන්. දැන් මමත් පුද්ගලික විශ්වවිද්‍යාලයේ කලමනාකරණ උපාධියක් අදාළම ශිෂ්‍යයෙක්. ඉතින් ඔය කලමනාකරණ උපාධි, ඉංජිනේරු උපාධි දෙන විශ්වවිද්‍යාලයට විවේචන එල්ල වෙන්නේ නැහනේ. නමුත් මේ වෛද්‍ය විද්‍යාලයක් මේ වෛද්‍ය පුද්ගලික විශ්වවිද්‍යාලයක් පටන් ගන්නකොට නේද මේ විවේචන එල්ල වෙන්නේ. ඇයි ඒක විවේචනයක් විදියට එල්ල වෙන්නේ හේතුව? ඒක තමයි මාත් අහුවේ. හොඳ ප්‍රශ්නයක්. මං අහපු ප්‍රශ්නේ මම කියන්නේ ඒ කියන්නේ එහෙම විවේචන එල්ල වෙනවා. දැන් මට තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ නමුත් දැන් එහෙම එකක් ආවොත් මොකද කරන්න කියන එකයි මගේ ප්‍රශ්නේ. ඔය අහන ප්‍රශ්නේ බරපතල ප්‍රශ්නයක්. ඇයි එහෙම වෙන්නේ? ඇත්තටම ඇයි? ඔව් දැන් කලමනාකරණය පැත්තෙන් හෝ වෙනත් ඕනෑම විෂයකින් ගත්තොත් ඕනේ තරම් ප්‍රයිවට් යුනිවර්සිටිස් තියෙනවා. ඒ වලට ඕනේ තරම් ළමයි හැම අවුරුද්දෙම ලොකු ඉන්ටේක් එකක් තියෙනවා. නමුත් ඇත්තටම කිව්වොත් ඒ වෛද්‍ය ඒ කියන්නේ මෙහෙම හිතුවොත් එම ආසාව තියෙන හැමෝටම දොස්තරලා වෙන්න දෙන්න බෑ.
වගේ එහෙම නැත්තම් සල්ලි එතනදී අන්න එක දිශානයි මම කියන්නේ එතනදී S3 කඩ දෙන්න නෙමෙයි අඩුම ධර්මයේ සාමාන්‍යයෙන් අපි දන්නවනේ B3 A3ක් වගේ මට්ටමකට ගිහිල්ලා ඉස්සෙඩ් එකේ පොඩි අගයක එහා මෙහා මත වෛද්‍ය පීඩයට ඇතුළත් වෙන්න බැරි තත්ත්වයක් උදා වෙනවානේ එතකොට ඔය සමහර ගොඩක් අය තමන්ගේ ආර්ථික හැකියාව දිනන පිටරට විශ්වවිද්‍යාලයකට ගිහිල්ලා තමන්ගේ අධ්‍යාපනය හදාලා උපාධිය අරගෙන යනවා නමුත් අපේ රටේ මුදල් තමයි පිටරට ගන්නේ දැන් ඒක කවුරුත් හිතන්නේ නැහැ මෙතන තියෙන්නේ මේ මේ ආකල්පමය ප්‍රශ්නයක් ඒකයි මම දකින්නේ ඉතින් අපි අද සෞඛ්‍ය පද්ධතියත් ඇත්තටම ගත්තොත් මේ යම් සීමිත වෛද්‍යවරු පිරිසක් මත අපේ ලංකාවේ ඉන්න වෛද්‍යවරු ඉතාම සීමිත පිරිසක් ඒ පිරිස ඒ ඔවුන්ගේ බලය රතවගෙන අසාධාරණ විදියට මේ හැම වෛද්‍යවරයෙම නෙමෙයි කියන්නේ අසාමාන්‍ය විදියට මුදල් හම්බ කරනවා දියුණු රටවල බලන්න එක වෛද්‍යවරු ගත්තොත් එක පවුල් සංඛ්‍යාවකට නිශ්චිත ප්‍රමාණයක් ඉන්නේ රටවල දියුණුවට ගිහිල්ලා තියෙන එකයි මම දකින්න විදියට අනිවාර්යයෙන්ම පෞද්ගලික විශ්වවිද්‍යාලයක් ආරම්භ වෙන්න ඕනි රටේ අපේ රටේ විධිමත් හා ක්‍රමානුකූලව හොඳයි ඍජු අදහසක් අපි ගරු කරනවා සහ අපි අගය කරන අදහස් දැක්වීම සහ ඊට අමතරව ජනිත මතු කරපු පාසලට අමතරව අනිත් පාසල් දෙක පෙර පාසල සහ දහම් පාසල ඉතාම වටිනා යෝජනාවක් කියලා විශ්වාස කරනවා ඔව් අනික ගොඩක් වෙලාවට සමහර රටවල පෙරපාසලේ දැන් අපේ පෙරපාසලේ ටීචර්ස්ලා වුණත් ගාන 12 වෙද්දි ගෙදර යනවනේ දැන් සමහර රටවලදී මේ පෙරපාසල් ටීචර්ස්ලා පහ වෙනකන් ඉන්නවා අය ඇයි ඒ ඊළඟ දවසේ ප්ලෑන් කරනවා ඊළඟ දවසේ මේස පුටු තියන්නේ කොහොමද මොන වගේ පාට ද උගන්වන්නේ මොන වගේ කලර්ස් ද ෂේප්ස් ද ඔක්කොම ඒගොල්ලෝ ප්ලෑන් කරනවා ළමයට ඊළඟ දවසේ يعني පෙරපාසල වැරදුනොත් අය පසුපාසල ගැන කතා කරලා වැඩක් නැහැ මොකද නෝනේ අපේ රටේ වසර 30ක කුරිරු යුද්ධයක් තිබුණා මේ කුරිරු යුද්ධය නිර්මාණය වෙන්න ප්‍රධානම හේතුව වුණේ වේලුබිල්ලේ ප්‍රභාකරන් කියන නායකයාට උගන්වපු ගුරුවරයා මේ ගුරුවරයා කියන කෙනා හරිම බලවතෙක් ඒ කියන්නේ දරුවගේ මනසට අඟුලිමාල වෙන්නේ ගුරුවරයෙක් නිසා හරියටම හරි හැබැයි ලස්සන කැලේකට දෙකුත් කරා ඒක අහිංසක තමන්ගේ අහිංසකකම නැති කරගෙන ඇඟිලි කපන අඟුලිමාල වෙන්නේ කෙනෙක් වෙන්නේත් ඒ ගුරුවරයෙක් නිසා ඔව් තියනවා ඉතින් ගුරුවරු ගුරුවරයා කියන්නේ හැමතිස්සෙම ගුරුවරයා අවධානය යොමු කරන්න ඕනේ පන්ති ඉන්න හොඳම ළමයා ගැන නෙමෙයි පන්තින දුර්වල ළමයා ගැන. ඒතකොට තමයි යමක් කරන්න පුළුවන්. ඉතින් ඒ අතරතුර මේ අත උස්සගෙන ඉන්නවා මං හිතන්නේ කීප දෙනෙක්. දුෂානි මාටිනස්. ඔව් දර්ශනයි මට අපිත් එක්ක ඉස්සලා කතා කරපු දුන් හතර දෙනාගේම අදහස් වලට යම් එකතු කිරීමක් කරන්න තියෙනවා. මං හිතන්නේ මේක ප්‍රධාන ප්‍රශ්නයක් ලංකාව අතර තියෙන. ලංකාවේ අද වෙනකොට විදේශ සංක්‍රමණ වල ප්‍රධානම එකක් තමයි තරුණ ප්‍රජාවගේ සංක්‍රමණය අතර. ඒකදී බ්‍රේන් ඩ්‍රේන් කියලා කියන එක ලංකාව අතරේ අති විශාල ප්‍රශ්නයක්. ඒකට හේතුව තමයි මම දකින විදිහට උසස් පෙළ විභාගේ ලියන ලක්ෂ 2කට ආසන්න ප්‍රමාණය. ඒ කියන්නේ කලාව වාණිජ ඊට පස්සේ විද්‍යාංශය වගේම ගණිතාංශය සහ තාක්ෂණ වේදි. ඔය කියන ඔක්කොම එකතුම ලක්ෂ 2ක් විතර ලියනවා. හැබැයි රජය විශ්වවිද්‍යාල ස්ටේට් යුනිවර්සිටි එකකට ළමෙක් එන්නේ ඔය ලක්ෂ 2කින් 25000කට ආසන්න ප්‍රමාණය. අර 175000ට මොකද්ද වෙන්නේ? ඒකෙන් 120ක ප්‍රමාණයක් කොරියන් විභාගයේ 10 පාරක් විතර කරලා කොරියන් රස්සාවකට යනවා. ඒගොල්ලෝ යන්නේ unskilled labors. ඒගොල්ලෝ යන්නේ එතන තියෙන dangerous job එක කරන්න යන්න පිටරට. ඊට පස්සේ තව පිරිසක් යනවා සල්ලි තියෙන නිසා ඔස්ට්‍රේලියා, UK, රෂියන්, ජපාන්, චීන වගේ රටවල් වලට ලංකාව S3ට දෙන්න බැරි වෛද්‍ය උපාධිය ලබා ගන්න වෙනත් රටවල්. මම කියන්නේ මම යෝජනාවක් ගේනවා අපේ විශ්වවිද්‍යාල පද්ධතිය තුල තිබෙනව අධ්‍යාපන ක්‍රමවේද UGC approved ඩිග්‍රියක් ගන්නවා කියලා කියන්නේ ඒක විශාල වටිනාකම ඇත්තරම කියනවා ඒක ඕනම රටක පිළිගන්නවා ඒ පිළිගැනීම අපි පුළුවන් තව දෙගුණයකින් වැඩි කරන්න කැපැසිටි එක නැතුව නෙමෙයි ලංකාවේ ස්පෙෂලායිස්ඩ් ඩිග්‍රි වල ඇත්තරම ගත්තට පස්සේ එක අවුරුද්දකට එළියට යන ප්‍රමාණය හරිම සීමිතයි දැන් අපි විද්‍යා වේදී උපාධියක් කරන ළමෙක් ස්පෙෂලායිස් වෙනවා නම් බයෝලොජි වලින් ජීව විද්‍යාව වලින් ස්පෙෂලායිස් වෙද්දී අපේ ඩිපාර්ට්මන්ට් වල ඉන්නේ වැඩිමන 30යි 25යි. ඇයි අපිට බැරි ඕක තව 25ක් හරි 30ක් හරි වැඩි කරන්න? ඒගොල්ලන්ට දෙන්න බෑයි කියලා කියන්නේ හොස්ටල් ෆැසිලිටීස් දෙන්න බෑයි කියනවා මහා පොල ටික දෙන්න බෑයි කියනවා ඉගෙන ගන්න විදිහක් දෙන්න විදිහක් නැහැ. ඔය ෆැසිලිටීස් ටික අපිට වැඩි කරන්න පුළුවන් නම් අර පිට රට යන ප්‍රමාණයයි ත්‍රී වීල් ගානේ රස්තිය අදවන ප්‍රමාණයයි බස් ස්ටෑන්ඩ් වල රස්තිය අදවන ප්‍රමාණය අපිට අඩු කරගන්න. එතකොට ලංකාවෙන් බ්‍රේන් ඩ්‍රේන් එකක් වෙලා ලංකාවේ තව අවුරුදු 10කින් ඉතුරු වෙන්නේ පෙන්ෂන් යන පෙන්ෂන් ගිය ඒ වගේම පෙන්ෂන් යන්න තියෙන මුකුත් කරගන්න බැරි ටික වැඩිහිටිය පිරිසයි. ඊට පස්සේ උදේ 8ට ගිහලා හවස 5ට ජොබ් එක ඇරලා එන ප්‍රමාණය. හොඳම ටික එළියට ගිහින්.
ලංකාව විතර වෙන්නේ පුස. ඊට පස්සේ අපි තව අවුරුදු 10ක් ගියත් අපි කියනවා ලංකාව තියෙන ස්කිල් ඩෙවලොපින්. ඇයි අපිට බැරි අර හොඳම ටික ඉතුරු කරගන්න? ඒ ටික ඉතුරු කරගන්න. ඊට පස්සේ අර ජනිදු සහෝදරයා කිව්වා ප්‍රයිවට් යුනිවර්සිටිස් එකට. අපි ප්‍රයිවට් යුනිවර්සිටිස් වලට ස්ටේට් යුනිවර්සිටියක් විතර අපි විරුද්ධ වෙන්නේ නැහැ. අපි කියන්නේ ස්ටේට් යුනිවර්සිටි එකක් තියෙන ප්‍රමිතිගත කරන්නේ ඒක ඒ ස්ටෑන්ඩඩ් එකට දෙන්න. එතකොට අපිට පුළුවන් අපේ ලංකාවේ ඉන්න හොඳ ප්‍රොෆෙසර්ස් ඒ වෛද්‍ය සභාවක් තියෙනවා. ඉතින් ඒ එක්කම එකතු කරගෙන අපිට හොඳ ඒ ඩිමාන්ඩ් එක ඒ කියන්නේ ප්‍රමිතිගත කරන්නේ හදන්න පුළුවන් නම් ඒ ප්‍රයිවට් යුනිවර්සිටි එක. ඒකෙන් අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් ඇත්තටම උදාහරණයක් විදිහට NSB එකේ NSBM යුනිවර්සිටි ග්‍රීන් යුනිවර්සිටි එකේ දෙනවා UGC අප්‍රූව්ඩ් මේ ඩිග්‍රියක් කලමනා කර මැනේජ්මන්ට් ඩිග්‍රියක් දෙනවා. ඉතින් ඒකට කවුරුත් කෑ ගහන්නේ නැහනේ. ඒක කෑ ගහන්නේ නැත්නම් ඒක UGC අප්‍රූව්ඩ් වෙන විදිහට ඒකේ සිස්ටම් එක හදලා දෙන්න. මේක ප්‍රශ්නේ තියෙන්නේ සිස්ටම් එක නිර්මාණය කිරීම. නැතුව වෙන මොකටවත් නෙමෙයි. මේක ප්‍රශ්නේ සිස්ටම් එක හරියට ඩෙවලොප් කරගන්න. ඒ නිසා අන්තිමට ලංකාව ඇතුලේ ඉතුරු වෙන්නේ කොස්ස. ලංකාව ඇතුලේ සයන්ටිස්ට් එක නැහැ. ලංකාවෙන් බිහි වෙලා නැතුව නෙමෙයිනේ. ලංකාවේ ඕන තරම් සයන්ටිස්ට්ලා නිර්මාණය කරලා තියෙනවා. විශ්වවිද්‍යාල පද තුල ඕන තරම් ප්‍රොෆෙසර්ස්ලා ඉන්නවා. හැබැයි ඒගොල්ලෝ අවුරුදු 3-4ක් ලංකාවේ යුනිවර්සිටි එක උගන්වලා කැනඩා හරි, ඉංග්ලන්ඩ් හරි, ඇමරිකා හරි යනවා. එතකොට ලංකාව ඇතුලේ ඉන්න හොඳම බ්‍රේන්ස් ටික ලංකාව ඇතුලේ නැහැ. ලංකාවේ නාසයිකේ ඉන්න ලංකාව ඇතුලේ තරුණියෝ දක්ෂ නැතුව නෙමෙයි. ඕන තරම් දක්ෂයි. ඒ ළමයිට ඕන තරම් දේවල් කරන්න පුළුවන්. ඒක අපි දැක්කය වසංගතයේ කාලේදී PCR machines ලංකාව ඇතුලේ නිර්මාණය වෙනවා. රොබෝට් තාක්ෂණ යටතේ අර patients ගාවට යන්න පුළුවන් රොබෝට් තාක්ෂණ නිර්මාණය වෙනවා. ලංකාව ඇතුලේ දක්ෂයෝ නැතුව නෙමෙයි. හැබැයි ඒක වලට chance එකක් දෙන්න. රුහුණෙන් නිර්මාණය කරන ඉංජිනේරු තාක්ෂණයේ PCR machine නිර්මාණය කරා රොබෝට් තාක්ෂණ නිර්මාණය කරා. හැබැයි කෝයවට patent බලපත්‍රයක් ගන්න පුළුවන් විදිහට chance එකක් කරන් දුන්නා. ඒවට අදාළ අවස්ථාවක් ලබා දුන්නා. ඇයි ඒවට ඒ යොමු වෙන්නේ නැත්තේ? එහෙම යොමු වෙනවා නම් යොමු වෙන chance එක අපිට දෙනවා නම් මීට වඩා දෙයක් කරන්න පුළුවන්. වෘත්තිමය හැකියාව නිර්මාණය කරන්න පුළුවන්. ඊට පස්සේ කිව්වා වෛද්‍ය වෘත්තියට ඇතුළත් වෙන ප්‍රමාණය වැඩි කරන්න. ඉතින් අපිට දැන් ඒ තුනක මට්ටමින ළමයෙක්ට දෙන්න පුළුවන් ස්ටෑන්ඩඩ් එක S3 ගින් ළමයට දෙන්න බැහැනේ. ඒක අසාධාරණයි. S3ක් ගත කෙනෙක්ට මෙඩිසින් ගිහිල්ලා යවනවා කියන එක අසාධාරණයි. ඒතර ඒ තුනක් ගත ළමයට අපිට පුළුවන් ඊට ඊක්වල් තියෙන ඕන තරම් ශ්‍රේෂ්ඨ තියෙන ලංකාවතුලේ නිර්මාණය නොවිච්ච විතරටම තියෙන. ඉතින් දුල්ෂානි දැන් ඔය තාම වටිනා කාරණා වටංගේ මතු කරන්නේ. දැන් ඕකට මට මතකයි කලින් වයිල්ඩ් පෞද්ගලික විශ්වවිද්‍යාල වලට ආපු චෝදනාව. ඒ කියන්නේ ඔයා කියන කාරණාව මහා සමාන එකක් ආවා. ඒ කියන්නේ ලංකාවේ ඒ තුනක් අරගෙන මෙඩිසින් යන්න බැරි අය එළියෙයිදී සල්ලි තියන පවුලක S3ක් ගත්ත කෙනා ඔය ඩිග්‍රිය කරයි කියන එක. දැන් ඔන්න ඕවට මොනවද අපි යෝජනා කරන ඔප්ෂන්ස්? ඉතින් ඒක තමයි අපිට පුළුවන් ෆැසිලිටීස් නින් අපිට අපි කියන්නේ කැපැසිටි එක වැඩි කරන්න. ලං දැන් ඇත්තටම කතා කරොත් එහෙම මේ ලෝ ෆැකල්ටිස් තියෙන ලංකාවේ කීයෙන් කීයද ලෝ ෆැකල්ටිස් ඉන්නේ මුළු ලංකාවටම තුනයි. එතකොට ඒක තියෙන්නේ යාපනයේ පෙරදෙනියේ කොළඹයි. ඇයි බැරි රුහුණ ටිකක් ගේන්න? ඇයි බැරි වෙන මේ සබරගමුව ටිකක් ගේන්න? ඇයි බැරි තව වෛද්‍ය පීඨ නිර්මාණය කරන්න? ඇයි වෛද්‍ය පීඨ වලට යොදවන්න පුළුවන් ප්‍රමාණය වැඩි කරන්න? ඒක ස්ටෑන්ඩඩ් එක කොළඹට ඒ තුනක් දෙනවා නම් ඒ ඊට අමතරව තියෙන අනිත් යුනිවර්සිටීස් වලට ස්ටෑන්ඩඩ් එක තියලා ඒක නිර්මාණය කරන්න. අයියෝගේ ප්‍රශ්න තියෙන්නේ ඒ තුනක් ගත්ත ළමයා බයෝ වලට ස්පෙෂලායිස් නම් අපි ඔක කැටගරි කරනවා ෆිසික්ස් වලින් තමයි මෙයාගේ කටවුම් වගේට යොදවන්නේ. එතකොට ෆිසික්ස් බැරි නම් ෆිසික්ස් වලට සී නම් අනිත් දෙකට ඒ දෙකක් ගත්තොත් ඉසෙඩ් එක අපේ බහිනවා. එතකොට අර දෙකට ස්පෙෂලායිස් වෙච්ච ළමයා කොහෙටද යන්නේ? ඔය වගේ ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා මේ වෙද්දී. ඉතින් බරපතල කාරණා ටිකක් මතු කරේ. ඔව්. එතකොට ඒ ළමයාට යන්න තැනක් අපි හදලා දෙන්න. ඒ ළමයා කරන්නේ පරිම ලේසි ඔප්ෂන් එකක්. එක්කෝ ලංකාවෙන් යනවා. ඉතින් එතකොට ලංකාවෙන් යනවා කියන්නේ ලංකාවේ අවුරුදු 13ක් ඉගෙන ගත්ත සල්ලි. ලංකාවේ නිදහස් අධ්‍යාපනයේ හදාගත්ත ළමයි. ලංකාව ඇතුලේ නැහැ. ලංකාවෙන් යන්න බැරි ළමයි මොකද කරන්නේ? ඉතින් තව ප්‍රශ්නයක් ඇති. ඒක ඔව්. එතකොට ඒ එකක් නේ. ඒ දෙකයි C එකයි ගත්ත ළමයා ලංකාවෙන් යන ළමයා. එතකොට ඒ දෙකයි C එකයි අරගෙන ලංකාවේ ඉන්න කෙනෙක්ට ඒ වෛද්‍ය සිහිනය සබෑ කරගන්න බැරි වෙනවා. ඒ නිසා තමයි පළවෙනි එක කියන්නේ ලංකාවේ තියෙන කැපැසිටි එක නෙමෙයි. ලංකාවේ ඉන්න ළමයිට ෆැසිලිටීස් ටික දෙන්න. දුර්ෂානි ඊටාම වටන ඔයාගේ අදහස්. ඒ කියන්නේ අර ඊට පස්සේ එක තමයි අර ඊට අමතරව තියෙන නව ශ්‍රේෂ්ඨ ටික නිර්මාණය කරන්න. හොඳයි. හොඳයි. බොහොම සුති. ඊට ඒට හා ඉක්වල් තියෙනවනේ ඔකට. ඔව්. ඒ ටික හදන්න. ඔව් දුර්ෂානි බොහොම ස්තුතියි ඔබේ අදහස් අපි ඊටමත් අපිට ඊටමත් වටිනවා ඒත් එක්කම අපි යමු කුරුණෑගල පැත්තෙන් අපිත් එක්ක එකතු වෙනවා සුමුදු ඔබ කොයි වගේ අදහසක්ද මේ පිළිබඳව දක්වන්නේ
මේකෙදි අපි ප්‍රධාන විදිහටම අපි දැක්ක මම දකින්න දේ තමයි අපිට දැන් ඔය කියන්නේ ගොඩක් කට්ටිය කතා කරේ මේ මොනවා හරි ශේෂ්ත්‍රයකින් يعني ඉහළට යන කෙනෙක්. එතකොට දැන් මේකෙදි අද වෙනකොට ડોක්ටර්ස්ලා අපිට ඇති වෙන්න ඉන්නවා. يعني ඇති වෙන්න ඉන්නවනේ. ලෝයස්ලා ඉන්නවා. එතකොට දැන් ඔය ළමයි කියන විදිහට මේ අපි කරන්න ඕන මේ අධ්‍යාපන රටාවේ මේ අර වැලියු එකක් හදන්න මේ ආකල්ප වෙනස් කරන්න ඕන මේ මනස මේ ළමයින්ගේ තුල මේ රැකියාවේ තියෙන වැලියු එක. ඒ කියන්නේ දැන් අර සහෝදරී කිව්වා ත්‍රිවිල් වල රස්තිය ආදු වෙන්න ඕනේ නැහැ, බස් වලට වල රස්තිය ආදු වෙන්න ඕනේ නැහැ කියලා. මම ඒක ඇත්තටම ප්‍රතික්ෂේප කරනවා. මේක එහෙම වුණොත් එහෙම මේකේ සමතුලිතභාවය නැති වෙලා යනවා. එතකොට මේකේ තියෙන සමතුල කවුද? එතකොට අපිට හයර් එකක් කියන්නේ. එතකොට ත්‍රිවිල් රීදුරෝ අපිට නැති වුණා කියන්නේ. එතකොට කවුද අපි මේ ගමනාගමන පහසුකම් ලබා දෙන්නේ? එතකොට බස්වල බස් ඩ්‍රයිවර් කෙනෙක් නැති වුණා කියන්නේ. එතකොට මේකේදී අපි කරන්න ඕන ඒක නැති කරන එක නෙමෙයි, මේ සමතුලිතතාවය රැක ගන්න මේ ආකල්ප මේ කියන්නේ මේ ශිෂ්‍යයා තුල ඒක ප්‍රොෆෙෂනල් විදිහට කරන එක තමයි සාර්ථක මං හිතන්නේ. ඒ කියන්නේ අධ්‍යාපනයේ වෛද්‍යවරයෙක් වෙනවා කියලා හිතන්න. දැන් වෛද්‍යවරයා අපේ රටේ නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙනගෙන යනවා. ඉගෙනගෙන ඉන්නවා වෛද්‍යවරයෙක් වෙනවා. ඊට පස්සේ ඉගෙන ගත්ත ගමන් ඒ වෛද්‍යවරයාගේ මේ නිදහස් අධ්‍යාපනයෙන් ලැබපු මුදලවත් ලංකාවට ලැබෙනකන් ඉන්නේ නැහැ. ආත්මార్థකාමී හැඟීම එනවන්න. ඊට පස්සේ මොකද වෙන්නේ? එක්කෝ රටකට යනවා, ගිලිවර වෙලා තමන්ගේ තත්ත්වේ රැක ගන්න, තමන්ගේ මඩිය තර කර ගන්න තමයි අද වෙනකොට ගොඩාක් මේ ශේෂෝලින් කොයි මහ ශේෂයෙන් දිනු වෙන පුද්ගලයෙක්ගේ ගොඩක් වෙලාවට තියෙන්නේ. සුබුදු මම පොඩි සුබුදු මට පොඩි රැද්දෙන මට හිතනවා මෙහෙම අහන්න නිකන් කියලා. ඔයාගේ අදහස් දැනගන්න. දැන් අපි ඔය සමහර වෛද්‍ය විද්‍යාලවලට සහ උසස් අධ්‍යාපනයට යන අයට අපි කරන චෝදනාවක් නේ මේ රටේ නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙනගෙන ඒගොල්ලෝ එතන ඉහළටකින් විකිණනවා කියන එක. හැබැයි දැන් ඇත්තටම කැම්පස් යන්න බැරි වෙච්ච අයටත් නිදහස් අධ්‍යාපනයේ ඔය මුදලම වියදම් කරලා තියෙනවා. ඒ කියන්නේ එක දරුවෙක් වෙනුවෙන් වියදම් කරන මුදල ඒ විදිහට වියදම් කරලා තියෙනවා. එතකොට නිදහස් අධ්‍යාපනයෙන් ලැබුණු මුදලින් තමන් වෙනුවෙන් වියදම් කරපු මුදලින් උපරිම ලබාගත් කෙනෙක් තමයි උසස් අධ්‍යාපනයට යන්නේ. එයා නිදහස් අධ්‍යාපනයට ණය නෑ නේද? මම නිකන් අහන්නේ. සමාජ ලැබෙන සේවාවේ තියනවා නේද ගැටලුවක්. අද වෙනකොට ඒක හොඳටම පේන උදාහරණයක් කියනවා. රෝහලකට ගියාම රෝහලේදී සලකන විදිහයි අපේ රෝගියාට තමන්ගේ පෞද්ගලික වෛද්‍ය මධ්‍යස්ථානයේදී සලකන විදිහයි දෙකක් නේද කියන්නේ. ඒක හොඳටම පේනවනේ. ඒක ඇත්තරම තියනවා. හැබැයි නිදහස් අධ්‍යාපනයේ ලබා ඉගෙනගත්ත වෛද්‍යවරයා තමයි මේ ඉන්නේ. එතකොට මෙතන තියෙන්නේ අපි මේ ආකල්ප ටික වෙනස් කරලා ඊට පස්සේ මේක තව කරනවක් තියෙනවා. මේකෙදි ගුරුවරුන්ගේ ආකල්ප වෙනස් කරන්න ඕන ප්‍රධාන වශයෙන්. ඒ කියන්නේ ගුරුවරු අර ළමයව අර බඩ බැරි කෙනාව දානවා පස්සට දාන එකන ගොඩක් වෙලාවට කරන්නේ. බඩ බෑ ඔහොමනේ ගොඩක් වෙලාවට ගුරුවරු වෙන්නේ. අන්න ඒක නැති කරන්න ඕන අපි මේකෙදි. ඒක හදන්න ඕන අනිත් කාරණාව තමයි ශිෂ්‍යත්ව විභාගේ වෙනුවට මම යෝජනා කරනවා ළමයා දක්ෂ මොන දේටද? ළමයා දක්ෂ වෙන්නේ කියන්නේ පහ වසරට එනකම් මූලික අධ්‍යාපනය කොහොමද ළමයින්ට ලබා දිය යුතුමනේ. එතකොට පහ වසර ශිෂ්‍යත්ව වෙනුවට අපි ගේනවා ළමයාගේ දක්ෂතාවය. ළමයා කැමති මොනවටද? ළමයා කැමති වෙන්න පුළුවන් මසුන් නැති කරන්න. ළමයා කැමති වෙන්න පුළුවන් අර සහෝදරයා කිව්වා වගේ ඒ මොනවා හරි ශ්‍රේෂ්ඨයකට ගොවිතැන් කරන්න අදහස වෙන්න පුළුවන්. අන්න එතන පහ වසරේදී අපි ශිෂ්‍යත්ව වෙනුවට ඕක ගෙනාවොත් එහෙම ඒක ගෙනල්ල ඉවර වෙලා මේක ඒ ළමයාගේ දක්ෂතාවය තෝරගෙන ඒ ළමයාට මූලික අධ්‍යාපන කරුණුත් යන ගම. ඒ කියන්නේ නැත්තම් ඒ කියන්නේ 6 වසර 11 වසරදී ලැබෙන්න ඕන අධ්‍යාපනයේ දේවල් තියෙනවනේ. එතකොට මේ අධ්‍යාපනයේ ලැබෙන ගමන් හැබැයි බහුතරයක් අධ්‍යාපනයේ ලැබෙන්නේ තමන් කැමති දේ. තමන් යන්න තෝරගත්ත ශ්‍රේෂ්ඨයේ දේ තමයි මේකෙදි ඒ ළමයාට ලැබෙ වැඩිපුර දෙන්නේ. ඒ විදිහට දීලා ඉවරලා සාමාන්‍යයෙන් 11 වසරෙන් පස්සේ වගේ ඒ ළමයා කෙලින්ම 100%ක්ම තමන්ගේ රැකියාවට යන්න ફોકસ කරන්න ඕන. ඒක කාරණාවක්. එතකොට අනිත් කාරණා තමයි රටේ යන්නම අවශ්‍ය නැහැ. දැන් අධ්‍යාපනයේ ලැබලා ඉවර වෙලා මේ රටේ යන්න අවශ්‍ය නැහැ. අපි දැන් මේක අධ්‍යාපනයේ ලැබලා ඒක නිදහස් අධ්‍යාපනයේ ලැබලා මේ රටට දෙයක් කරේ නැත්නම් අපේම වැඩක් නැහැ නේ කාගෙන් වුණා. කවුරුන්වත් වැඩක් නැහැ නේ.
ගිහිල්ලා පිට රටක ගිහිල්ලා ඉවර වෙලා ජීවත් වෙලා ඒ රටේ හැම කරගෙන ඒ රටේ මැරිලා යනවා නම් අපේ රටට කරලා තියෙන්නේ මොකද්ද? අපි අදත් තුන්වෙනි පන්තියේදී හෙටත් තුන්වෙනි පන්තියේදී එදත් තුන්වෙනි පන්තියේදී. ඉතින් ඒ හින්දා මේ පිට රටට යනවා නම් ඒ යන ඒ අධ්‍යාපනයේ හදාරලා යන කෙනාට සීමාවක් ගන්න. එයාගේ ආදායමෙන් එහෙ ලැබෙන ආදායමෙන් යම් මුදලක් ලංකාවට ලබා දිය යුතුයි. අන්න ඒ වගේ වැඩ පිළිවෙලක් අපි හදන්න ඕන. එතකොට ඊළඟ කාරණාව තමයි මම තව දෙයක් විශේෂ මතක් කරන්න ඕන මේ වෙලාවේදී තියෙන සිටුේෂන් එකත් එක්ක අපිට ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමයේ දැන් ළමයින්ට හුරු වෙලා තියෙනවා හුරු වේගන එනවා ඒක අපිට නුහුරු දෙයක් හැබැයි දැන් හුරු වේගන එනවා මේ ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමයේ දේශනායි එතකොට මේ ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමය අපිට වැදගත් වෙන්නේ මොකටද අපි මේ ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමය එදා සහරාන් බෝම්බ ගහනකොට ලංකාවට ඒ වෙලෙත් ළමයි මාසයක් දෙකක් ගෙවල් වලට වෙලා ඒ වෙලෙත් ළමයි අසරණව එදා තී එදා හරි තීරණයක් හොයලා එදා මේ සිග්නල් ටික ඩෙවලොප් කරලා ඉවර වෙලා හරියට සිග්නල් අය දුරකථන සමාගම් එක්ක කතා කරලා ලංකාව පුරාම සිග්නල් ටික දිනු කරලා තිබුණා නම් අද වෙනකොට මේ කොවිඩ් සිටුේෂන් එකත් එක්ක අපේ ළමයින්ට අධ්‍යාපනය ලබන්න නිදහසේ අධ්‍යාපනය ලබා ගන්න පුළුවන් වෙනවා ඔන්ලයින්. ඉතින් ඒ හින්දා අපි ඒකට සූදානම් වෙන්න ඕන තව කාරණාවක්. ඒ කියන්නේ අවුරුදු 5කින්ද 2කින්ද 3කින්ද අපිට මේ වගේ අවදානමක් ආයේ එයිද නැද්ද එයිද කියලා කියන්න බෑ. ඔව් ඉතින් අපි ඒ හින්දා ඒ नॉर्मल ආයි 5th wave එකක් වගේ ආවොත් ඒත් එක්කම අපි යමු තිලිනි ධර්ම තිලක තිලිනි මේ ඔබට අවස්ථාව හරි අතරම ගොඩක් හොඳයි මේ වගේ කතිකාවතක් ගොඩනැගීම පිළිබඳව ස්තුතිවන්ත වෙනවා මට අතරම කියන්න ඕනේ ගුරුවරියක් විදිහටයි මම මේක දකින්න කැමති මම පොඩ්ඩක් ගලප ගන්න ඕනේ ශිෂ්‍යයාගේ පැත්තයි ගුරුවරයාගේ දෙමව්පියන්ගේ පැත්තයි මම තුන් ඒ තුන ගැනම කතා කරන්න පොඩ්ඩක් බලන්න පෙරපාසල් ගැන කිව්වහම පෙරපාසල් ගැන මෙතන කතා වුණා පෙරපාසලේදී තමයි අධ්‍යාපන ළමයා පටන් ගන්න ඊටත් කලින් ගියොත් අපි හිතමු ගෙදර ඉඳන්ම දෙමව්පියන්ගෙන් තමයි ඉස්සලා අධ්‍යාපන පටන් ගන්න සමහර තැන්වලදී ගෙදර ඉඳන්ම වැඩිලා තියෙන තැනුත් තියෙනවා ඇත්තටම ගුරුවරයාගේ පැත්තෙනොත් සමහර දේවල් තියෙනවා ඒක එතෙන්ට මම එන්න ටික ටික මේ මොකද අවුරුදු 5 මුල් අවුරුදු 5 ඇත්තටම ගැප් වෙනවා මේ විභවයේ ගැබ් වෙන ළමයාගේ يعني පිරිපුන් මිනිහෙක් හැදෙන්න අවශ්‍ය විභවයේ ගැබ් වෙන්නේ අවුරුදු මුල් අවුරුදු 5 කාලේ. ඒතර අපි මුල් අවුරුද්දක් දෙකක් වගේ අපි කියනවානේ මේ සමහර දේවල් මම අතරමං වෙලා තියෙනවා පොඩි පොඩි තැන්වල ඒ ටික පොඩ්ඩක් මම කියන්න කැමති. බහතෝරන වයසෙදී ඉඳන්ම සමහර තැන්වලදී ළමයා අතරමං වෙනවා. අපි හිතමු අපි දැන් ශබ්ද නගන්න ලේසි කියන එකට තමයි වතුර වලට අපි කියනවා යෝ කියලා. යෝ කියන එතකොට වස්සට අපි කියනවා මේ තැත්ත කියලා. මකෙනේ ළමයාට පොඩි කාලේ ඉඳන්ම හරි වචනෙම ඉගෙන ගත්තොත් එයා උනන්දු වෙන්නේ නැහැ වැරදි වචනයක් ඉගෙන ගන්න. එතනින්. ඒතර ජෝ කියන්නේ ශබ්ද නගන එක අනුව තමයි ඒක පාවිච්චි ගන්න. ඒතර ඒ කාලෙදී අපි තව වචනයක් වැඩිපුර ගන්නවා නම් ඒ වගේම ළමයාට දැන් මොකක් කරගෙනද එපා. එපා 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 කියන්නේ නැතිව. එනකොට ඒව බලපාන අනිවාර්යෙන්ම යෞවනයට යනවා. ඊට පස්සේ අපිට යෞවනයට උදාහරණයක් පස්සේ යෞවනයට බනින්න බෑ මොකද අපි වරද්ද අපිම තමයි ළමයාව මුන් වරද්දගෙන තියෙන්නේ එතන පොඩි දෙයක් අපිට තියෙනවා ඒක දෙමෝපියෝ ගුරුවරු හැමෝම වක් කියන්නේ එතකොට ළමයාට දැන් මම ගුරුවරයෙක් වශයෙන් මං උගන්වනකොට ළමයාට මේ හිතන්න අවස්ථාව ගොඩක් දෙනවා තමන් හිතලා දෙයක් කරන්න මොකද සමහර ගුරුවරින කොහොනව ළමයාට මෙයා හොඳයි ක්ලාස් එකෙත් මේ ටියුෂන් ක්ලාස් උත් යන ටීචර්ගේ ඉතින් ඒ වගේ වෙන්නේ නැතුව ඇත්තම ළමයා ගැන අවධානය කරන ළමයාට නිදහස හිතන්න දෙන්න ඕනේ ස්වභාව සෞන්දර්යයත් එක්ක ළමයා ගොඩක් ඒ කියන්නේ දියුණු කරන්න ස්වභාවයත් එක්ක ගැටුමද ළමේ ළමයාට අනිවාර්යයෙන්ම ස්වභාවයත් එක්ක ළම ගැටෙනවා කුඹුර වල යනවා දුවනවා වැ මෙල් පිළිවෙල නටනවා වතුරේ ඔයේ නටනවා ඒ ටික මේ කොළඹ ළමයාට ඒ ඒ ටිකත් ලැබෙන්න ඕනේ මොකද සුසන්තිකා ජයසිංහ එතකොට හැමෝම ඉස්සරහට ගිය කට්ටිය ගම්බලින් ආපු කට්ටිය එතන පොඩි තියෙනවා අපි අතරමං වෙච්ච කමක් ඒගොල්ලන් ගමේ තියෙන ජවෙන් තමයි ඉස්සරහට ඇවිල්ලා යම් යම් දේවල් නිසා ක්‍රමවේදකින් ඒගොල්ලන් ඉස්සරහට ගියේ නිසා අපි ළමයින්ව ස්වභාව ධර්මයට යොමු කරන්න ඕනේ එතකොට දැන් ඔය තවත් සහෝදරිකව 5 වසර ශිෂ්‍යත්වෙ ත්‍රාපි ඇවිල්ලා ඇවිල්ලා මේ විභාග කේන්ද්‍රීය අධ්‍යාපන රටාවනේ තියෙන්නේ ඉතින් අනිවාර්යයෙන්ම අපි විභාග තියෙන්න ඕනේ ළමයි එතනින් තමයි ළමයා ෆිල්ටර් කරලා ශිෂ්‍යත්ව පාස් වෙලා හොඳ ඉස්කෝලයක් ලබා දෙන්න ඕනේ
ඒකට තමයි ශිෂ්‍යත්වය දුවන්නේ ඉතින් ඇත්තටම හොඳ ඉස්කෝලේ නෙමෙයි පොඩි ඉස්කෝලේ ළමයාටත් විද්‍යාඥයෙක් වෙන්න හැකියාව තියෙනවා ගැබ් වෙලා තියෙනවා ඉතින් ඒ දේවල් අපි තේරුම් ගන්න ඕනේ සමහර අධ්‍යාපන ක්‍රමයටම බැලලා වැඩකුත් නැහැ අනිත් එක ගුරුවරු උතන හිර වෙන තැනක් තියෙනවා ගුරුවරුන්ට දෙනවා සිලබස් එක සිලබස් එක කවර් කරන උනින්ද ගුරුවරයා මොන ධෛර්යය දාලා හරි ඒක ඉවර කරනවා හරි මං ඉවරයි කියලා ඊළඟ වාර්තා කරන උන්ටට වාර්තා කරනවා එතනත් ගැටලුවක් තියෙනවා එතකොට මේ ළමයා මම දැන් මේ හැමදේම කරන්නේ මේ මේ අපි ඉන්නවනේ මේ ප්‍රතිපත්ති සම්බන්ධ සම්පාදකයන් කියන පොලිසි මේකස් මේ කට්ටියට දාන්න පුළුවන් නම මොකද අපේ ඉස්කෝලේදී මම මේ දේ පොඩ්ඩක් අපේ පෙළපොත් වලට ඇතුල් කරා ළමයාව ස්වභාව ධර්මයට කුණු කරන්න අනිත් එක අපේ අම්මලා තාත්තලාත් කියන්නේ මේ ඉංජිනේර කෙනෙක් වෙන්න ડોක්ටර් කෙනෙක් වෙන්න ඔය දෙක තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ නමුත් හොඳ කෘෂිකාර්මික ආයතනයක් හිමි කෙනෙක් වෙන්න එතකොට හොඳ පොල් කඩන්නෙක් වෙන්න සිස්ටමැටිකලි පොල් කඩන මේ මිනිස්සේ ඒකත් රස්සාව අපි මේ මිනිස්සයට ගරු කරන්න ඕනේ අපිට නැතුව ගස් උඩ නැගලා පොල් කඩන්න බැරිද තමයි මිනිස්සෙක්ට ඒ ටික කරන්න දෙන්නේ ඉතින් අර අපේ සනීප ආරක්ෂක පද්ධතිය රැකගෙන ඉන්න පුද්ගලයා ඉඳන්ම අපි ගරු කරන්න ඕනේ ඒ ආකල්ප වෙනස අපි තියන්න ඕනේ එතකොට මම හිතන්නේ ඉතල සමාජ මට්ටමකින් අපි ආකල්ප වෙනස අපි සමතුලිතක කියන්නේ සමානාත්මකම තිබුත්ින් අපිට එතනින් එකක් හදන්න ඕනේ ඉහලින් අනිත් එක පහලින් හදන්න ඕනේ පොලිසි ඩෙවලොපර්ස් ලා අපි පෙළපොත් වලට දාන්න පුළුවන් නම් සමාජ අධ්‍යයනයේ තියෙනවා ඒ වෙනුවට ස්වභාව අධ්‍යයනය කියලා වගේ විෂයක් දාන්න පුළුවන් නම් බල අපි දැන් ඉන්නේ ස්වභාව ධර්මයට පිටපත් නිසා තමයි මේ තත්ත්වයක අපි ඉන්නේ ඒතකොට මම ඇත්තටම දැන් අපේ කාලිගුණ විපර්යාස ගැන ළමයි දැනුවත් කරන්න ක්ලයිමැටික් චේන්ජස් ගැන පෙළපොතට දැම්ම මොකද අපිට තව ටික කාලයක් තියෙන අපේ රට දූපතක් ඒතකොට මේ අපි ලොකුවට කතා කරනවා මේ ග්ලෝබල් වෝමින් කියලා. ඒතර අපි ළමයට ඉගෙන ගන්න ඕනේ මේ දේවල් එක ලයිට් එකක් ඕෆ් කරන්න. එතකොට අපේ එනර්ජි එක අපිට සේව් කරන්න පුළුවන්. ඒතර ගල් ලඟුරු නිෂ්පාදනයේ අතන කොච්චර නිෂ්පාදනයක් අපි එනර්ජි එක ෂෙයර් සේව් කරනවද? ගල් ලඟුරු නිෂ්පාදනයේ කාබන් ඩයොක්සයිඩ් වැඩි වෙලා ඒක ඒ කියන්නේ තාපය වැඩි වෙලා ඊට පස්සේ ඒක තාපය වැඩි වුණාම ග්ලෝබල් වෝමින් කියන තත්ත්වයට. ඊට පස්සේ අයිස් කඳු ඔය ග්ලැසියර් ප්‍රතිපත්ති සම්පාදකයන් ළමයින්ව නිදහසේ හිතන්න එතකොට ස්වභාව ධර්මයට ලං කරන්න ඔය දේවල් කරොත් අපේ අම්මලට තෝරන එකක් නැහැ පුතේ ඔයා ඉංජිනේර කෙනෙක් වෙන්න පුතේ ඔයා මේ ටීචර් කෙනෙක් නේ ටීචර් කෙනෙක් වුණත් හොඳයි අත්තම එතකොට මේ කියන්නේ මේ ටීචර් කෙනෙක් වුණත් මේ ළමයට නිදහසේ හිතන්න දෙන්න ඕනේ ඒකයි මම කියන්නේ මේ හොඳයි තිරිනි අපිට පැහැදිලි මේ කාරණා කියන්නේ දරුවන්ට අපි අලුතෙන් හිතන්න පුළුවන් පාරක් කරලා දුන්නා නම් එතකොට ඒගොල්ලෝ යයි ඉදිරියට හොඳට අනිවාර්යෙන්ම මේත් එක්කම අද දවසේ ඉදිරියට වැඩසටහනේ මේ Voice of the Youth segment එක අවසන් කරන වෙලාව වෙලා තියෙනවා දියුසන අපි ගොඩක් දේවල් කතා කරා ගොඩක් අයගේ විවිධ අදහස් අපි බෙදා හදාගත්තා ඒක නිසා විශේෂයෙන්ම ස්තුති කරන්න කැමති අද ලංකාවේ විවිධ පළාත් විවිධ දිස්ත්‍රික්ක නියෝජනය කරමින් අපිත් එක්ක තරුණියේ ඒ තරුණ ජවය තියෙන තරුණ තරුණියන් අපිත් එක්ක එකතු වුණා ඔවුන්ගේ අදහස් බෙදාගත්තා ඉතින් බොහොම ස්තුතියි ඔබ සෑමමටම අද අපිත් එක්ක එකතු වුණාට ඔබේ අදහස් අපිට ඉතාමත් වටිනවා ඔව් අනිත් එක මේ එකතුණු හැමෝටම අදහස් දක්වන්න ඉඩක් දෙන්න බැරි වීම පිළිබඳව කාල වේලාව අපිට හරිම ලිමිටඩ් ටයිම් එකක් තියෙනවා නමුත් ලබන සතියේත් පුළුවන් ඒ වගේම නිවසේ සිටින ඔබටත් පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න අපගේ V4's Facebook page එකට ගිහිල්ලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ඔබගේ අදහස් ඔබගේ මත අපිත් එක්ක බෙදා හදා ගන්න පුළුවන් මොකද මේ ඔබ වෙනුවෙන් වෙන වූ වේදිකාවක් මේ ඔබේ හඬට ඉඩ දෙන වේදිකාවක් මේ Voice of the Youth segment එක මේ ගමන යන්න ඕනේ ඉස්සරහටනේ ඒකට හේතුව තමයි ජීවිතයේ පිළිබඳ දැක්මක් තියෙන තරුණියට ආපස්සට එීමක් නැහැ. ඒ කියන්නේ මේ තියෙන ප්‍රශ්න මේ තියෙන බාධක ඔක්කොම අරගෙන අවශ්‍ය ඉස්සරහට යන්නම වෙනවා. ඉතින් දැන් අපි මේ තරුණ පිරිසක් එක්ක ඔවුන් සමග කතා බහ කරමින් මාද ඇතුළුව ඔබද ඇතුළුව අපි ඉස්සරහට අවිලා තියෙනවා සෑහෙන. හැබැයි ආපස්සට යන බලාපොරොත්තුවක් නැහැ. මේ වෙලාවේ නවතින්න වෙන ලකුණු තියෙනවා. ඔව් හැම ගමනාන්තයකම පොඩි පොඩි තැන් වල අපි නවතිනවනේ. පොඩි රෙස්ට් එකක් ගන්නවා, බ්‍රේක් එකක් ගන්නවා. අපි ලබන සතියේ බලාපොරොත්තුවක් තියෙනවා. තියෙනවා.
මේ සතියට නතර වෙමු. ඔව් එහෙම කරන්න තමයි අද වෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අද ඉදිරියට වැඩසටහනේ අවසානයට තමයි මේ වෙද්දී අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් බොහොම ස්තුතිවන්ත වෙනවා අපි අපිත් එක්ක එකතු වෙන තරුණ තරුණියන් පිරිසට සහ නිවසේ සිට අපිව නරඹපු ඔබටත් ඒ වගේම මේ අවස්ථාවේදී මතක් කරන්න කැමති ඔබටත් පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න tire දිස්වන පරිදි අපගේ V4's Facebook page එකට ගිහිල්ලා ඔබට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඔබටත් පුළුවන් අපිත් එක්ක Voice of the Youth segment එකට සම්බන්ධ වෙලා ඔබේ අදහස් ඔබේ මත අපිත් එක්ක බෙදා හදා ගන්න. ඉතින් ජාතියට පණ දෙන තරුණ පෙළහර නොනැවති යන මේ ගමනේ ඉදිරියටම යන ගමනේ තවත් එක් තැනකින් ලබන සතියෙත් හමු වෙමු. ඉදිරියට